මේ අවාසනාව කියන්නේ දැන් අපේ ගුවන් විදුලියේත් වෛද්‍යවරු ඔක්කොම මේ රූපවාහිනියේ නිරන්තරයෙන් මෙන්න මේ නිශ්චිත යාන්ත්‍රික මේ වෙනස ගැන කියනවා. චර්යාවන්ගේ වෙනස ගැන කියනවා. ආචාර ධර්ම වල වෙනස ගැන කියනවා. හැබැයි අර ජීවිතය වෙනස් කරගන්න කරගයුතු ඒ ඇතුලෙන් කරගයුතු වෙනස ගැන කියන්නේ නැහැ. චින්තනමය වෙනස ගැන කියන්නේ නැහැ. දැන්වත් දෙයියනේ කනබොන විදිය වෙනස් කරගමු. දැන්වත් චූන් පාන් එකේ පාන් ගෙඩිය කණ්ඩ මම නික සරල උදාහරණ කියන්නේ. එහෙම කකා ඉන්නවද දැන්වත් ගෙවත්තේ මොනවාරි වවන්න ඕන කියලා හිතනවද දැන්වත් මේ දේශීය වැවෙන දේ කණ්ඩ බොන්න ඕන කියලා හිතනවද දැන්වත් නාස්තිකාර විදියට මුදල් වියදම් කරන එක වැරදි කියලා හිතනවද දැන්වත් මේ ගෙදර බඩු පුරෝගන ඇඳුම් ආයිත්තම් පුරෝගන ඒ කරන දේවල් වෙනස් කරගන්න ඕනේ නැහැ කියලා ඕනද කියලා හිතනවද කියලා එහෙම සංවාදයක් මතු කරන්නේ නැහැ. රාග්ධනයේ වහලුම් බවට පරිවර්තනය වුණයින් පස්සේ අපි වහලුම් කියලා දන්නේ නැහැ. එදා වහලා බැඳ තිබුණු අර යකඩ දම්වැල වගේ රළු එකක් නෙමෙයි අද තියෙන්නේ. බොහොම සිනිඳු විල්ලුද තිරයකින් තමයි බැඳලා තියෙන්නේ. ඒ නිසා මේක තේරෙන්නේ නැහැ. මෙතුමා කිව්වා වගේම එක්කෝ අපි පාස්පෝර්ට් එකක් හදාගෙන ශ්‍රමය විකුණන්න රට යනවා. එහෙම නැත්නම් අපි ගොඩනැගිලි හදලා ඉඩකඩම් වෙන් කරලා ගාමන් ෆැක්ටරියක් හදලා වහල්ලුන්ගේ සේවය ගන්න ප්‍රාග්ධනය මෙහාට ගේන්න කියලා ඉල්ලා හිටනවා. අයිබෝවන් ඔබ සියලු දෙනාටම සුබ නව වසරක් ප්‍රාර්ථනා කරනවා. මේ ඔබ ඉක්වන්නේ නින් අද සජීවී සංවාදය සමගයි. රටේ බොහෝ දෙනෙක් මේ වෙලාවේ අපි වුණ ආරම්භනවා බොහෝ දෙනෙක් අපට ඇලුම් කරනවා. ඔබ සියලු දෙනාටම අපි මේ ලැබුවා වූ වසර නිදුක් නිරෝගී සුවය සහිත වාසනාවන්තනා වසරක් කියලා යලිත් ප්‍රාර්ථනා කරනවා. මොකද අභියෝග බොහොමයක් තියෙනවා මේ වසරේ ජය ගන්න. අපි ඉන්නේ ජනවාරි මාසේ පළමු වෙනිදා. අපි ගත්තොත් එහෙම දෙවියන් පිළිබඳව විශ්වාස කරන බොහෝ දෙනෙක් ලෝකේ විශ්වාස කරනවා මේ මාසය මුහුණු දෙකක් සහිත දෙවියන්ගේ මාසය කියලා. එකක් ඉස්සරහා බලාගෙන ඉන්නවා අනෙක් මුහුණ පිටිපස්සේ බලාගෙන ඉන්නවා. ඉතිහාසයෙන් පාඩම් ඉගෙනගෙන උගත් පාඩම් එක්ක අනාගතයේ සැලසුම් කරන යහපත් අනාගතයකට අපිව යන්න සැලසුම් හදන කිසියම් දර්ශනයක් පිළිබඳව මෙනෙහි කරන තමන්ගේ අනාගත ගමන පිළිබඳව සැලසුම් කරන මාසයකට මේ මාසේ බොහෝ විට ජනප්‍රිය ලෝකයේ බොහෝ රටවල් අතර අපිටත් අපේ අවුරුද්ද නොවුනට නව වසරක් කියලා අපි බොහෝ දෙනෙක් සැරසෙනවා අලුත් අවුරුද්දට. හැබැයි මේක අපේ නව වසර අලුත් වර්ෂයකටයි අපි පියවර එසෙව්වේ. මේ වසර තුල අපිට මොනවද කරන්න තියෙන්නේ? මේ වසර ඔබ ඉස්සරහට සැලසුම් කරන්නේ කොහොමද? මේ වන විට ඔබට නේකවිද සුබ පැතුම් පණිවිඩ ඔබ ළඟට ගලාගෙන ඇවිල්ලා ඇති. හැබැයි දවසේ තිබුණු ප්‍රබෝධයේ මේ ජවය තව දවස් 364කට අපිට අරගෙන යන්න පුළුවන්ද? මේ සියල්ලට එහා පැත්තේ අපිට හිතන්න පුළුවන් ද අලුත් දෙයක්? අද අපි ඔබේ අවධානය යොමු කරන්නේ නින්නද සජීවී සංවාදයේ අවධානය යොමු කරන්නේ වෙනස්ම වූ මාතෘකාවකට. ඒක කිසියම් දේශපාලනිකව තමයි. නමුත් දේශපාලන සීමාව පහු කරපු ඊට තවත් පැත්තක විවාදාත්මක කතා බොහොමයක් තියෙනවා. ඒ සියල්ලත් එක්ක අපි සාකච්ඡාව ඔබට සමීප කරනවා. අභියෝග හමුවේ චින්තනමය විප්ලවයක් අවශ්‍යද? අපිට අපේ චින්තනය පිළිබඳව, අපේ දෘෂ්ටිය පිළිබඳව, අනාගත දැක්ම පිළිබඳව අපිට යලි යලි ප්‍රශ්න කිරීම කාලය අවිල්ලා තියෙනවා. ඒ නිසා දේශපාලන ප්‍රශ්න, පටු දේශපාලන ප්‍රශ්න, පුංචි පුංචි කාරණා සමග සාකච්ඡා කිරීම ඔබ දන්නවා අපේ මේ සාකච්ඡාවේ ස්වරූපය නෙවෙයි, ස්වභාවය නෙවෙයි. ඊට වඩා පුළුල් අර්ථයකින් මහජනයාගේ විඥාණයට දේශපාලනිකව යමක් ගෙන යාම තමයි අපේ මූලික අරමුණ. එම යහපත් අරමුණු අද පටන් අපේ දිගටම මේ සේවාවේ මේ වසර තුලත් මින් ඉදිරියටත් ඔබට ශක්තියක් වෙමින් මේ සංවාදය ගෙනෙන බවට ඔබට ප්‍රකාශ කරමින් අපි සංවාදයට අවතීර්ණ වෙනවා. අභියෝග හමුවේ චින්තනමය විප්ලවයක් අවශ්‍යද? විප්ලවය ගැන බොහෝ දෙනෙක් කතා කරනවා. මේ සමාජය වෙනස් කිරීමට මත්තෙන් අපිට අපේ ඔළුව පෙරලා ගන්න අවශ්‍යයිද? අපේ ඔළුව පරිවර්තනය කරගන්නේ කොහොමද? ඒ ඔළුව පරිවර්තනය කර ගැනීමෙන් අපිට මොනවද කරන්න පුළුවන්? මේක හරි වැදගත් අද වගේ දවසක. ඒ නිසා බොහොම සංවේදී මේ අද දවසේ කතා කරන කාරණේට මාතෘකාව අපි ආරාධනා කරා මේ සම්බන්ධව ඉතිහාස ගවේෂක සේනාරත්න සිල්වා මහත්මයාට මේ සාකච්ඡාව පෝෂණය කරන්න බොහොම ආදරෙන් අයිබෝන් කළා. ඔබතුමාම පිළිගන්න සුබ අලුත් අවුරුද්දක් වේවා. එසේ වේවා. එතකම අපි ආරාධනා කරා දේශීය ජාතික ව්‍යාපාර ප්‍රධාන ලේකම් වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයාට බොහොම ආදරෙන් පිළිගන්නවා. ඔබතුමාටත් මේ අවුරුදු සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අයිබෝන්. අපි කැමතියි දැන් මේක
මේ මාතෘකාව ඇතුලේ තියෙන්නේ අපි හැමෝටම තනියම හම්බෙලා තියෙනවා කල්පනා කරන්න ඔළුවක් මනසක්. දැන් මේ ඇතුලේ කල්පනා කරනවා. මෙතනින් තමයි සියල්ල පටන් ගන්න. මේ චින්තනමය වෙනසක්. නැත්නම් චින්තනමය විප්ලවයක්. ඇත්තටම මේ දැන් ශ්‍රී ලංකාව මුහුණ දෙන අභියෝග බොහොමයක් තියෙනවා. වසංගතය සිට පටන් ගත්තාම එහාට ආර්ථික දේශපාලන කාරණා බොහොමයක් අපිට තියෙනවා. මේවා ජය ගැනීම සඳහා තිරසාරෝ ජය ගැනීම සඳහා මේවා වෙනස් කිරීම සඳහා අපිට මේ අපේ ඔළුවෙන් මොන හරි කරන්න පුළුවන්ද? චින්තනමය විප්ලවයක් අවශ්‍යද? ඒ වැදගත්ද? අපි මාතෘකාව විග්‍රහ කරොත් සේනාරත්න සිල්වා මහත්මයා එහෙම චින්තනමය විප්ලවයක් අවශ්‍යයිද? අද වගේ දවසක කතා කළොත් ඔබතුමා මොකද හිතන්නේ? පැහැදිලිවම ඔව්. මොන වගේ වෙනසක්ද මේ දැන් ඉන්න අභියෝගත් එක්ක කල්පනා කිරීමේදී මොන වගේ චින්තනමය වෙනසක්ද අපට අවශ්‍ය වෙන්නේ? අපිට විශාල වශයෙන් චින්තනමය වෙනසක් අවශ්‍ය වෙනවා. අපේ ඉතිහාසයත් එක්ක බැලුවොත් අපි අද ඉන්නේ අපේ ඉතිහාසයේ සભ્યත්ව විඥානය මත නෙවෙයි ජාතියක් හැටියට. ඒ නිසා ජාතියක අනාගත ගමන් මඟ තීන්දුව වෙන්නේ ඒ වර්තමානයේට අපි පියමන් කරලා ආපු ඉතිහාසයෙන් අප වෙත ලබා දුන්න ආලෝක ධාරාව තේරුම් අරගෙන ඉන්නවනම් තමයි. ඒ නිසා මම විශ්වාස කරනවා අපි ජාතියක් හැටියට එහෙම අපේ සભ્યත්වයෙන් දිගහැර දක්වා තියෙන ගමන් මඟ තේරුම් ගච්ඡ ජාතියක් හැටියට නෙමෙයි අපි අද ඉන්නේ. අපි අද ඉන්නේ ටිකක් අතරමං වෙච්ච ස්වභාවයකින්. ආර්ථික, දේශපාලන, සමාජ, දාර්ශනික සියලු කරුණු අතින් ගත්තත් සමාජයක් හැටියට අපි පොදුවේ ලාංකික සමාජය එහෙම සංයුක්ත පෙළගැස්මක් ඇතුලේ එක දිසානතියකට යොමු වෙච්ච ස්වභාවයක් නැහැ. විසිරු ස්වභාවයක් තියෙන්නේ. නිසා පාලක කාරකාදීන්ගේ ඉඳලා සාමාන්‍ය මහ ජනතාව දක්වා මධ්‍යම උගත් ස්තරය දක්වා සියලු දෙනාම එක දිශාවකට යොමු වෙච්ච ස්වභාවයක් නැහැ. ඒ නිසා මේක වෙනස් කරන්න නිශ්චිත චින්තනමය විප්ලවයක් අවශ්‍යයි. ඒ සඳහා යම් කතිකාවක් සමාජය තුළ ගොඩනැගිය යුතුයි. එහෙම අවශ්‍ය වෙන්නේ වෙන කිසිවක් නිසා නෙමෙයි. එහෙම ඒකාත්මික වෙච්ච ජාතියක දෘෂ්ටිවාදයක් සකස් කරගත්තොත් පමණමයි ජාතියකට නැගී හිටින්න පුළුවන්කම තියෙන්නේ. මොකද අපි දන්නවා පුරාණයේ ගත්තොත් ජාතියක් ගොඩනැගුණේ කිසියම් ආකාරයක මිනිස් සංහතිය ගහව කරපු තවත් ඝනගෝත්‍ර යුග ජාතිකත්වයන් පහු කරලා පුළුල් සමාජ එකතුවක් හැටියට සමාජ සංවිධාන ක්‍රමයේ පුළුල් එකතුවක් හැටියට මානව සංවිධානයේ පුළුල් එකතුවක් හැටියට තමයි ජාතියක් ගොඩනැගෙන්නේ. ජාතික රාජ්‍යයක් ගොඩනැගෙන්නේ ඒ ඓතිහාසික බලකිරීම විසින්. විශේෂයෙන්ම ගත්තොත් වෙළඳපොළ මධ්‍ය වෙළඳපොළක් තුල නිෂ්පාදනයන් ඒකරාශී කරපු සමාජයකට යම් මඟ පෙන්වීමක් කරන සහ ජාතියක් හැටියට ලෝකේ අපි අද හුදකලාව නෙමෙයි ඉන්නේ ලෝකයේ තුල ගත්තොත් එහෙම රටක් හැටියට. එතකොට ලෝකයේ අනෙකුත් සෙසු රාජ්‍යයන් සමග ගනුදෙනු කිරීමේදී ජාතියක් රටක් හැටියට ගනුදෙනු කරනකොට අපට තියෙනවා අපේ මූ අනන්‍යතාවයක් හෙළිදරව් කිරීමේ වගකීමක් සහ එසේ අනන්‍යතාවයක් හෙළිදරව් නොකර සෙසු ලෝකයේ තුල අපේ විශේෂතාවය පෙන්වන්න කරන්න බැරුව ඉන්න බැරිකමක් තියෙනවා. අපි උදාහරණයක් හිට ගත්තොත් ඇමරිකානුව එක්කනේ කොහොමද? අවුරුදු 400ක ඉතිහාසයක් නැති එහෙත් බලවත් ජාතියක් ලෝකයේ ඉන්න ඇමරිකන් කාරයෙක් කියලා මිනිහ. එතකොට ඇමරිකන් කාරය හැදුනේ කොහොමද? අවුරුදු දහස් ගානක ඉතිහාසයකට උරුමකම් නැති වුණත් හරියටියට ගත්තොත් සිව් මහා ජාතීන් එංගලන්තේ උපදින්නේ ක්‍රිස්තු වර්ෂ 1215කට පස්සේ. 1215ට කලින් එංගලන්තයට විශාල වශයෙන් මිනිස්සු ගොඩවදිනවා වෙනත් ප්‍රදේශවලින්. ඒ ගොඩනැගිච්ච කුඩා ජාතිකත්වයන් ගණනාවක් එකම මහා බ්‍රිතාන්‍ය වාසීන් කියන එක ස්ථිතියක් බවට පරිවර්තනය වෙලා ජාතීන් 4ක් උපදිනවා. ස්කොට්වරු, බ්‍රිටිෂ්වරු, නැත්නම් එංගලන්ත වාසීන්, අයිරිෂ්වරු කියන ඉංග්‍රීසි අය එහෙම 4 වර්ගයක් තමයි අපි මහා බ්‍රිතාන්‍යය කියලා කියන්නේ. ඒ වගේ ජර්මනිය, ප්‍රංශය මේ වගේ රටවල් උපදින්නේ අදින් අවුරුදු 200-300කට මෙහා පැත්තේ. ඊට කලින් ওই මහා ජාතීන් හැටියට ඒක රාශී වෙච්ච ජාතීන් අපිට හම්බෙන්නේ නැහැ. එතකොට අපි ගත්තත්
දීර්ඝ කාලයක් තිස්සේ මේ භූමිතලය තුළ මේ ලංකාව කියන යම් සීමිත භූමි භාගයක් තුළ විශාල අපි අද භාෂාවෙන් ගත්තොත් ශ්‍රී ලාංකික කියන ජාතියක් බිහිව ඉන්නවා මේ අවුරුදු 200කට මෙහා පැත්තේ ගත්තොත්. 1815 ඉංග්‍රීසින්ට යටත් වුණයින් පස්සේ ඔවුන් ඇති කරපු ජාතික වෙළඳපොළ ඒ වගේම ඔවුන් නිර්මාණය කරපු වැවිලි වගාව සහ ඊට පෙර තිබිච්ච අපේ සම්බන්ධතා සියල්ල දිය කරලා නව මධ්‍යගත වෙළඳපොළකට වෙළඳපොළ අවශ්‍යතාවයන් හැසිරෙන සමාජයක් බවට පරිවර්තනය කරයින් පස්සේ අපි ජාතියක් හැටියට හරි හැටි ඒකාත්මික වුණ අවශ්‍ය යුගයන් පහු කරලා නැහැ කියන එක තමයි මගේ අවබෝධය. මොකද අපි ජාතියක් හැටියට එක විදිහට හිතන මතන ජාතියක් බවට පරිවර්තනය වෙන්න දීර්ඝකාලීන කඩයිම් ගණනාවක් අපි පහු කරා. අපි ගත්තොත් 1833 එංගලන්ත පාර්ලිමේන්තු පනතකින් මේ භූමිය එක රාජ්‍යයක් බවට පරිවර්තනය කරලා එක නීතියකට ගෙනල්ලා එක ආර්ථික සැලැස්මකට ගෙනාවට ඒකට එරෙහිව 1860 ගණන් වගේ වෙනකොට අපේ අනගාരിക ධර්මපාලතුමා ප්‍රමුඛ විශේෂයෙන් මිගෙට්ටුවත්තේ ගුණානන්ද හාමුදුරුවෝ යම් සංස්කෘතික විප්ලවයක් සඳහා මේ යටත් කිරීමට එරෙහිව කිසියම් ආකාරයකින් ප්‍රතිවිරෝධය දැක්වීමේ ක්‍රියාවලියක් ආරම්භ කරා. ඒ ක්‍රියාවලිය කිසියම් ආකාරයකින් යටත් කරගත්තා. නමුත් 1915-18 කාලෙදී අර බිහිවෙච්ච අලුත් සමාජ තට්ටුව විසින් බටහිරකරණයට එරෙහි වෙච්ච අරගලයක් කරන්න තිබුණා. නමුත් එහෙම දෙයක් නෙමෙයි කරේ. බටහිරකරණයෙන් තමන් අතට පාලන බලය ගැනීම සඳහා වන අරගලයක් කරා. ඒක ප්‍රතිඵලයක් හැටියට තමයි 1931 දී අපිට කිසියම් වෙනස් විදිහේ පාලනයකට හුරු කරන්න රාජ්‍ය මන්ත්‍රණ සභා ආකෘතිය එන්නේ. ඒක ප්‍රතිඵලයක් හැටියට අපිට 1948 ඩොමිනියන් තත්ත්වය ලැබෙන්නේ. ඒ නිසා අපි අද වෙනකොට අපේ සිතුම් පැතුම් ධාරාවන් සියල්ලේ ඩොමිනියන් තත්ත්වය විසින් ශික්ෂණය කරපු නිසා අපි ආපහු 1956 වෙන විදිහක අරගලයක් කරලා වෙන විදිහක පෙරලියක් කරලා අපි පංචමහා බලවේගයන් විසින් කරපු පෙරලියක් හැටියට දේශපාලනයේදී සාකච්ඡා කරන එතෙන්ට අපි ආවා. හැබැයි ඒකත් නිමා වුණේ නැහැ අපි පොදු ජාතික දෘෂ්ටිවාදයක් හදන තැනකට. ඒ නිසා අපි තවමත් ඒ පාරේ ඇවිල්ලත් අපිට හරි හැටි නිශ්චය කරගත්ත ජාතික දෘෂ්ටිවාදයක් හැදිලා නැහැ. ඒ ජාතික දෘෂ්ටිවාදයක් හැදෙන තුරු ජාතියක් හැටියට අපට හරි හැටි එක පාරක යන්න බෑ. ඒ නිසා තමයි විවිධ වාර්ගික අරගලයන්, විවිධ ආගමික අන්තවාදයන් මතුවෙමින් මේ අපි අතරේ විරසකයන්, සංස්කෘතික වශයෙන් විරසකයන් සහ වෙනත් ආකාරයේ ජාතිකත්ව ගැටුම් මේ නිර්මාණය කරන්නේ. ඒ නිසා මේ ජාතිකත්ව ගැටුම් සියල්ල නැවතිලා ජාතික දෘෂ්ටිවාදයක් හැදිය යුතු යුගයක තමයි අපි ඉන්නේ. ඒක ටිකක් සංකීර්ණ ක්‍රියාවලියක්. ඒ සඳහා සමාජ සංගායනාවක්, සමාජ කතිකාවක් අවශ්‍යයි. මම හිතනවා අද මේ නිනාද වැඩසටහන තුල ඔබ උත්සාහ කරන මේ මාතෘකාවේ තාම කාලීන වැදගත්කමක් තියෙනවා. ඒ නිසා අර ඔබ කලින් කිව්වා වගේම අපි යම් අර්බුදයකට මුණගස්වලා තියෙනවා මේ කොරෝනා වසංගතය. ලෝකයට අලුතෙන් හිතන්න පාඩම් උගන්ලා තියෙනවා. අපටත් මේ කොරෝනා වසංගතයත් එක්ක අලුතෙන් හිතන්න සිද්ධ වෙනවා. ඒ නිසා මේ අලුත් දෘෂ්ටිවාදයක අවශ්‍යතාවය කොරෝනා වසංගතයෙන් ලෝකෙටම දීලා තිනවා වගේම අපටත් කිසියම් ආකාරයක වටපිටාවක් හදලා තිනවා නව දර්ශනයක් ගැන කතා කරන්න. මම හිතන්නේ මේ නින්නාද වැඩසටහන යොමු වෙන්නේ ඒකට. මම ප්‍රවේශයක් සඳහා පමණයි මේක ගැන තව කාරණා ගන්නවා කියන්න තියෙනවා. බොහොම ස්තුතියි. ඒ කාරණා සම්බන්ධව මම හිතනවා අද දවසේ ජනවාරි 1 වෙනි දින මා නිවැරදිම ප්‍රශ්නය ඔබෙන් ඇහුවේ ඒ තමයි අර මා කලින් කිව්වා මේ ජානුස් දෙවියන්ට මුණු දෙකක් තියෙනවා කියලා. එකක් තමයි මේ පසුපස බලන ඉතිහාසය මතක් කරා අපිට සෙනරත් මහත්මයා ඔබතුමන්. හැබැයි මේ අතීතයේ මතක් කරන ගමන් මේ නිවැරදි චින්තනමය විප්ලවයක් ඇති නොවුනොත් වසන්ත බණ්ඩාර මහත්මයා අනාගතයේ කෙබඳු දිශාවකට මේ රට ගමන් කරයිද? මම කැමති ඉතිහාසයේ යම් මතක් කිරීමක් කරා. අදින් මතුවට එළඹෙන කාල පරිච්ඡේදයන් කොයිතරම් දුරට අවදානම් සහතික තත්වයක් තිබේද? මේක ජ්‍යොතිෂයේ කතාවක් නෙවෙයි. හැබැයි දේශපාලන විග්‍රහයකින් මේක බැලුවොත් මේ දිහා අපිට මේ චින්තනමය විප්ලවයක් අවශ්‍යයි කියලා කියන්නේ නොවුනොත් කෙබඳු තත්වයන් නැති වෙයිද? මම කැමති ඒ දෘෂ්ටියත් කතා කරලා අපිට මේ සාකච්ඡාව විදිහට ගෙනියන්න. ඔව් ගමගේ මැතිතුමා ඔබතුමාටත් අපේ ශ්‍රාවකයන්ටත් අලුත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ ඊටාම සංකීර්ණ මාතෘකාවක් වුණත් මේක
තේරීමට නිර්භයවීම සම්බන්ධයෙන් ඔබතුමාටත් ආයතනයටත් අපි ස්තුතිවන්ත වෙනවා. මේක මහිතන්න අපි පැය දෙකකින් කතා කරලා ඉවර කරන්න පුළුවන් එකක් නෙවෙයි. දවස් 2-3ක වැඩමුළුවක් දාගෙන කතා කරන්න ඕන එකක්. කෙසේ වෙතත් අපිට ආරම්භක ප්‍රවේශයක් චින්තනයක් කියලා කියන්නේ යම් කිසි සිතිවිලි වල එකතුවක්. නැත්නම් සිතිවිලි දාමයක් කියන්න පුළුවන්. එක එක තනි පුද්ගලයන්ගේ සිතිවිලි යම් කිසි දාර්ශනික පදනමකට අනුව පෙළගැස්සුවම ඒක චින්තනයක් බවට පත් වෙනවා. ඒක පරිණාමය වෙනවා කාලයත් එක්ක ඒක වැඩෙනවා ඒකට එකතු කිරීම වෙනවා වෙනස්කම් ඇති වෙනවා. ඉතින් ලෝකේ එහෙම ගත්තොත් අපි අද දකිනකොට ප්‍රධාන වශයෙන් එහෙම ප්‍රවාහයන් දෙකක් තියෙනවා. ප්‍රධාන වශයෙන් අපි බටහිර චින්තනය කියලා හඳුන්වනවා පෙරදිග චින්තනය කියලා හඳුන්වනවා. ඒතර ඒකේ ලක්ෂණ බටහිර චින්තනයට අනුව හැසිරෙන කෙනෙක්ගේ හැසිරීම් සහ ඔවුන්ගේ ජීවන ක්‍රමය අතර අපිට යම් වෙනස්කම් පෙන්වන්න පුළුවන් මේ පෙරදිග චින්තනය අනුගමනය කරන. සමහර දේවල් හුඟක් සවිඥානිකව නෙවෙයි අවිඥානිකව සිදුවෙන්නේ. අපි කාලයක් තිස්සේ පරම්පරාවෙන් පරම්පරාවට සමාජයෙන් අපිට උරුම වෙච්ච ජීවන ක්‍රමයක් තියෙනවා. ඒකට පසුබිම් වෙන චින්තනය ගැන අපිට ගැඹුරු අවබෝධයක් නැතත් අපි මේ ජීවන ක්‍රමය අනුගමනය කරමින් ඉස්සරහට යනවා. ඒතර අද අපි රටක් ලෙසත් ලෝකයක් ලෙසත් මේ මුහුණ දෙන අර්බුදය මේක මේ කොවිඩ් වසංගතය කියන එක නිසාම නෙවෙයි. එතෙන් පෙර සිට ආපු ගමන ඇතුලේ මේකෙන් අපිට අලුතෙන් හිතන්න පොළඹවලා තියෙනවා. ඒ කියන්නේ මෙතෙක් කරගෙන ආපු විදිය මෙතෙක් අපි වැඩ කරපු විදිය අපේ පුද්ගලික ජීවිතේ වෙන්න පුළුවන්, ගෙදර දොරේ, කුඹුරේ, වැඩපොලේ රාජ්‍යයක් ලෙස වෙන්න පුළුවන්. ඒ විදියට තවදුරටත් ගිහිල්ලා. එහෙම නැත්නම් ඒ කරපු දේවල් තව ටිකක් හොඳට කරලා, කාර්යක්ෂමව කරලා මේ අපි මුහුණ දෙන අභියෝග අනාගතය ගැන පැත්තකින් තියු මේ දිනදා මුහුණ දෙන අභියෝග කෙටි කාලේ මුහුණ දෙන අභියෝග පවා ජයගත හැකිද කියන ප්‍රශ්නය අපි තුල දැන් මතුවෙනවා. සාමාන්‍ය ජනතාව දැන් බස් එකේ කෝච්චියේ කතා කරනවා. මෙහෙම ගිහිල්ලා අපිට පුළුවන්ද කියලා. ඒක හිතා හොඳ දෙයක්. මෙහෙම ගිහිල්ලා පුළුවන්ද කියන ප්‍රශ්නේ ඉස්සෙල්ලා අපි අහන එක බය නැතුව. එහෙම බැරි නම් කොහොම ගිහිල්ලාද පුළුවන් වෙන්නේ? එතකොට යන අලුත් පාර හොයාගන්න කොහෙන්ද මොලේ සපයන්නේ? දර්ශනය මොකද්ද? චින්තනය මොකද්ද? කාගෙන්ද ඉගෙන ගන්න? කාගෙන්ද ඉගෙන ගන්න? කාගෙන්ද ඉගෙන ගන්න? එතකොට ඒ ගැන සංවාදයක් ඕන. ඒ අර්ථයෙන් තමයි මම කිව්වේ මේක සංකීර්ණ ප්‍රශ්නයක්. විවිධ මතවාද විරුද්ධවාදී අදහස් තියෙන්න පුළුවන්. ඒත් අපි කතා කරාම අපිට යම් පාරක් කැලේ කැපූ පමණින් පාරක් කැපෙන්නේ නැහැ. හැබැයි පාර කපන්න කැලේ කපන්න ඕන. පාරක් ගැන අදහසක් ඇතුව කැලේ කපන්න පටන් ගත්තොත් කැලේ කපලා ඉවරනකොට පාරකුත් කැපෙන්න පුළුවන්. ඔබ තද බල විදිහට හිතනවා මේ සමාජ වෙනසක් සඳහා මේ චින්තනමය විප්ලවයේ බරපතල විදිහට අවශ්‍යතාවයක් දැනෙනවා මේ සමාජයට කියලා බරපතල විදිහට හිතනවා. තද බල විදිහට. මේක අපේ රටේ විතරක් නෙවෙයි බටහිර රටවල් වලත් එහෙම සංවාදයක් දැන් ඇති වෙමින් යනවා. ඇත්තරම කොවිඩ් වසංගතයටත් පෙර මේ පරිසර විනාශයත් එක්ක මතු වූ කරුණු ගෝලීය උණුසුම කියන ප්‍රශ්නෙත් එක්ක ඒවා සම්බන්ධයෙන් ඇතිවෙච්ච සංවාද ඇතුලේ දැනුම් පද්ධතිය ඇතුලේ බටහිර මිනිහත් ඊට පෙර සිටම එහෙම අවශ්‍යතාවයක් පිළිබඳව කතා බහක ඉන්නවා. දැන් උදාහරණයක් විදිහට ඕස්ට්‍රේලියාවේ නවසීලන්තයේ වගේ රටවල් වල මිනිමලිසම් කියලා අල්පේච්ඡතාවය කියලා ව්‍යාපාරයක් ක්‍රියාත්මක වෙනවා. ඒක අර අපි කියන බුදුදහමේ දාර්ශනික පදනම අනුව ගොඩනගෙන චින්තනයක් එහෙම ජීවන ක්‍රමයක්ම නෙවෙයි. හැබැයි ඒකේ ලක්ෂණ මේකේ ලක්ෂණත් එක්ක සමපාත වෙනවා. ඒතර ඕන්ගෙන් ඇහුවොත් දැන් අපේ බෞද්ධයෙක්ගෙන් ඇහුවොත් මොකද්ද අල්පේච්ඡතාවය කියලා ඇයි අපි ඒක අභ්‍යාස කරන්නේ එහෙම නැත්නම් එහෙම ජීවන ක්‍රමයකට හුරු වෙන්න උත්සාහ කරන්න කිව්වම අපිට අපේ ජීවන ක්‍රමයේ එදිනෙදා ජීවිතයට වෙන පහසු හරි එම කාරණාවක් තියෙනවා. හැබැයි අපිට චින්තනමය පැහැදිලි දාර්ශනික පැහැදිලි කිරීමකුත් තියෙනවා. හරි. අපි ශිෂ්ටාචාරයෙන් උරුම වෙච්ච අපි සભ્યත්ව උරුමයත් එක්ක ගැට ගහලා අපිට කියන්න පුළුවන් ඒක. හැබැයි බටහිර මිනිස්සුත් දැන් හැබැයි මේකම කරනවා. ඕන්ගෙන් අහුවොත් ඕන් කියනවා මොකද්ද ඕගොල්ලන්ගේ මිනිමලිසම්? නෑ අපිට හරි පහසුයි. අපි කලින් ගෙදර බඩු පුරවගෙන හිටියා. දැන් ඒක නෑ. අපේ ගෙදර ගරාජ් දෙකක් තිබ්බා. ඒ ගරාජ් දෙකක් එක්ක ගේ හදන්න මම විශාල මුදලක් ණයට ගත්තා. ඒ ගරාජ් දෙකක් එක්ක ගේ හදනකොට ගරාජ් දෙක විතරක් හදලා ගේ පොඩියට හදන්න බෑ. ගේත් ලොකුවට හැදෙන්නේ. ඒතර මම මේ රිටයර් වෙලත් මට මේක ණය ගව ගන්න බැරි වුණා. තාම ගෙවනවා.
දැන් රිටයර් වුණාන් පස්සේ මම ආපසු හැරිලා බලනවා මොකද්ද මේ? මගේ වයිෆ් කාර් එකකින් එළියට යනවා මමත් මේ පැත්තෙන් එළියට ගිහලා දෙන්නම ඇවිල්ලා ආයි නවත්තනවා. ඒතර මොකද්ද මේ? ඉතින් අපි දෙන්නට එකක් තිබ්බනම් මදිද? අපිට ඒක බෙදාගෙන යන්න බැයිද? ඔන්න ඔහොම පැහැදිලි කිරීම. දැන් මට කලින් කබඩ් එක පිරෙන්න ඇඳුම් තිබ්බා. දැන් හැබැයි මට දෙක තුනයි තියෙන්නේ. දැන් මට හරි පහසුයි. මගේ වියදම් අඩු වෙලා. මගේ ඒව නඩත්තු කරන්න ගත කරන කාලය අඩු වෙලා. මං හම්බ කරනවා වැඩියෙන් වියදම් කරනවා. මං සම්පත් ගොඩාක් එකතු කරගන්නවා සම්පත් නඩත්තු කරන්න හම්බ කරනවා. මොකද්ද මේ ජීවිතේ? ඒතර අපි මේ බෞද්ධයෝ ලෙස සමහර දේවල් ලෙස අපි ආපසු හැරී බලනවා අපදෙසට හැරී හිතන විදියයි ඕම් හිතන විදියයි වෙනසක් තියෙනවා. හැබැයි ක්‍රියාවෙන් ඕම් උත්තරේ ලෙස ඉදිරිපත් කරන දේ අතර සමානතාවයක් තියෙනවා. එතකොට මම කලින් දවස් මම හිතන්නේ මතකයි කිව්වා කියලා මේ කොවිඩ් වසංගතයෙන් පස්සේ රුසියාවේ ඉන්නවා මේ විශේෂඥ වෛද්‍යවරයෙක් එයා ළමා රෝග ශල්‍ය වෛද්‍යවරයෙක් බොහොම ජ්‍යෙෂ්ඨයෙක් විද්‍යාත්මක ප්‍රකාශන රාශියක් සිය ගණනක් තියෙනවා. ඔහු වෛද්‍යවරයෙකුට වඩා දේශපාලන මතවාද සංවාදයට ලක් කරන කෙනෙක්. ඔහු ජනාධිපති පුටින්ගේ උපදේශකයෙක්. ඔහු මේ කොවිඩ් වසංගතයෙන් පස්සේ කියනවා මේ වසංගතය ජෛව අවි ප්‍රහාරයක පෙරහුරුවක්සේ සලකා අපි කටයුතු කරන්න ඕන කියලා. ඔහු කියනවා ඒක සිතාමතා කරන ජෛව ප්‍රහාරයක් වෙන්නත් පුළුවන් ස්වභාව ධර්මයෙන් එල්වෙන ප්‍රහාරයක් වෙන්නත් පුළුවන්. ඒ කෙසේ වෙතත් ඔහු කියන්නේ මෙතනින් එහාට මේ නැව නිතර හෙලවෙන්න පටන් ගන්නවා. නිතර කුණාටු වලට ලක් වෙනවා. දැන් අපි අර නිසල මුහුදේ මද සොළඟේ ආපු ගමන නෙවෙයි වෙන ගමනක් තියෙන්නේ. වෙන ගමනකට අදාළව ඒකට මුහුණ දෙන මිනිහා හදන්න ඕන. ඒ මිනිහා හැසිරෙන ජීවත් වෙන සමාජ ආර්ථික පද්ධතිය හදන්න ඕන කියලා ඔහු කියනවා. අපි හිතන විදිය වෙනස් කරගන්න ඕන. මධ්‍යම රජයත් මේ තමන්ගේ ව්‍යුහය වෙනස් කරගන්න ඕන. පාලන තන්ත්‍රයේ ක්‍රමවේද වෙනස් කරගන්න ඕන. ප්‍රාදේශීය පාලකයත් එහෙම කරන්න ඕන. ගෘහස්ත වශයෙන් උත් කරන්න ඕන කියලා ඔහු කියනවා. gedara අපි මෙතෙක් කාපු බීපු විදිය අපි මුදල් වියදම් කරපු විදිය ඒ ගැන දැන් නැවත හිතන්න ඕන අපි වෙනස් වෙන්න ඕනේ කියලා ඔහු කියනවා. ඉතින් ඇත්තටම හුඟක් වෙලාවට ගමගෙමැත්තම මොනවා හරි අර්බුදයක් කියන්නේ මොළයට හැම විටම කායිකව හරි අපිට අවාසියක් වෙන්න පුළුවන්. මොළයට යහපතක් වෙනවා මොකද අපිව හිතන්න පොළඹවනවා. මේ අර්බුදයේ ඇතුලේ ඒ ලියොනිඩ් ට්‍රොෂාල් වගේම බටහිර මිනිස්සු වගේම දැන් අපේ අතරත් කතා වෙනවා දෙයනේ මෙහෙම ගිහිල්ලා පුළුවන්ද කියලා. මොකද බෑ කියලා අපිට දැනෙනවා. ගත වෙන හැම පැයකම බෑ කියලා දැනෙනවා. හැබැයි නම් එහෙම කොහොමද කියන චින්තනය හෝ ක්‍රමය ගැන අපිට වාද විවාද තියෙන්න පුළුවන්. නමුත් වෙනසක් ඕන කියන එක පිළිබඳ පැහැදිලි. අපි අපේ ජීවිත දෙස බලන විදිය, අපි අපේ සම්පත් ස්වභාවික සම්පත් පාවිච්චි කරන විදිය, අපි අපේ රාජ්‍ය යාන්ත්‍රණය හසුරවන විදිය, අපි අපේ අතිරික්ත ප්‍රාග්ධනය යොදවන විදිය, එතකොට අපේ ආචාර ධර්ම, සේවකයා සහ ස්වාමියා අතර ආචාර ධර්ම, සමාජයේ සහ පුරවැසියා මෙහෙවන ආචාර ධර්ම, දරුවා සහ ගුරුවරයා ඒවා පවා දෙස පවා අපි නැවත හැරී බැලිය යුතුයි කියලා දැන් බටහිර සමාජයේ දැන් මේ ඒ ආයතනවල අපි කියන ඔය මාස්ක් එක දාන්න ශෝෂණ ආචාර ධර්ම එකත් ආචාර ධර්ම වල වෙනස්කම් කිරී ගැනීමනේ. අපි එදිනදා හැසිරෙන විදිය සහ ඒකට හේතුකාරක වන මූල ධර්මයේ පිළිබඳව සංවාදයක් අධ්‍යාපනයක් තියෙනවා. හැබැයි අවාසනාව කියන්නේ දැන් අපි ගුවන් විදුලියේත් වෛද්‍යවරු ඔක්කොම මේ රූපවාහිනියේ නිරන්තරයෙන් මෙන්න මේ නිශ්චිත යාන්ත්‍රික මේ වෙනස ගැන කියනවා. චර්යාවන්ගේ වෙනස ගැන කියනවා. ආචාර ධර්ම වල වෙනස ගැන කියනවා. හැබැයි අර ජීවිතය වෙනස් කරගන්න කරගයුතු ඒ ඇතුලෙන් කරගයුතු වෙනස ගැන කියන්නේ නැහැ. චින්තනමය වෙනස ගැන කියන්නේ නැහැ. දැන්වත් දෙයියනේ කන බොන විදිය වෙනස් කරගමු. දැන්වත් චූන් පාන් එකේ පාන් ගෙඩිය කණ්ඩ මම නික සරල උදාහරණ කියන්නේ. එහෙම කකා ඉන්නවද දැන්වත් ගෙවත්තේ මොනවාරි වවන්න ඕන කියලා හිතනවද? දැන්වත් මේ දේශීය වැවෙන දේ කණ්ඩ බොන්න ඕන කියලා හිතනවද? දැන්වත් නාස්තිකාර විදියට මුදල් වියදම් කරන එක වැරදි කියලා හිතනවද? දැන්වත් මේ ගෙදර බඩු පුරෝගන ඇඳුම් ආයිත්තම් පුරෝගන ඒ කරන දේවල් වෙනස් කරගන්න ඕනේ නැහැ කියලා ඕනද කියලා හිතනවද කියලා එහෙම සංවාදයක් මතු කරන්නේ නැහැ. මම කියන්නේ මේ මාධ්‍ය ආයතන ඔබතුමාලා යම් පමණට උත්සාහ ගන්නවා ඒක කරන්න. ඉතින් ඒක හරි අවසනාවන්ත තත්ත්වයක්. මාස්ක් එක දාන්න වෙලා දැන් හැම වෙලෙම.
ආචාර්ධර්ම හැම වෙලේ මීටරෙන් රකින්න වෙලා. භාර්යාවට ස්වාමියාට වෙනම නිදා ගන්න වෙලා. මං කියන්නේ එතකොට එහෙනම් අපිට මේකට පෙළඹවීම තියෙනවා. තනි තනියවත් අපි හිතනවා. හැබැයි සමාජයක් ලෙස, නායකයන් ලෙස, සමාජ ව්‍යාපාර ලෙස සමාජයට ඒ සඳහා අවශ්‍ය මූලික යොමු කිරීම උත්තේජනය දෙන්නේ නැතිකමක් තියෙනවා. අපි දෙන්නත් මේ දුප්පත් උත්සාහයක් දරන්නේ එහෙම උත්තේජනයක් දෙන්න වෙන්න පුළුවන්. ඔබතුමා කියන්නේ දැන් මට අපූර්ව තැනකට ආව කියලා මට හිතෙනවා දැන් මේ වෙලාවේ සමාජය තුළ වැතිරිලා නිදාගෙන ඉන්න තරම් අපි ළඟ තොරතුරු තියෙනවා. ඒ කියන්නේ මේ මාධ්‍ය ආයතන තාක්ෂණය බොහොම බලවත් වෙලා තියෙනවා මේ ජනතාවට තොරතුරු බෙදන්න. මේකට අපි වචනයක් මට අවසරයි දැන් අවසර දෙන්න මේ අපි දැනුම සහ තොරතුරු කියලා එක පැත්තකට ගත්තොත් ඔබතුමා එතනින් නැවැත්තුවේ. දැන් එතනින් එහා තියෙන කොටස අපි කියමු ඔක පෙරදිගට අනුව සෙනරත් මහත්මයා මම හිතන්නේ ප්‍රඥාව වෙන්නේ නැති. මෙතනින් එහාට අපි කල්පනා කරන විදිය සහ හිතන පතන විදිය හැතුලෙන් අපි නැවත ජීවිතය නිෂ්පාදනය කර ගැනීම. නැත්තම් නවසිතුවිලි නිෂ්පාදනය කිරීම කියන කාරණේ. ඒ කියන්නේ දැන් කිසියම් අපි සත්ත්ව කොට්ටාසයකට අනකට හදන්න පුළුවන්. කිසියම් වචන වලට හුරු කරන්න පුළුවන්. ඒක වචන වලට තොරතුරු වලට දැනුමට හුරු කරපු ප්‍රජාවක් ඉන්නවා. සෙනරත් මහත්මයා දැන් මට අවසර දෙන්න මෙතෙන්ට එන්න වසන්ත බණ්ඩාර මහත්තයා දැන් මෙතුමා කිව්වේ ඒ කාරණේ. එහෙම හැබැයි එතනින් එහාට මිනිස්සු හිතන්න පෙළඹෙන්නේ නැහැ. දැන් මිනිස්සු ආපහු හිතන්න වැඩ කරන්න හිතීමෙන්නේ. දැන් ආපහු ඕනම සමාජයක හෝ පුද්ගලයෙක් ඇතුලේ ක්‍රියාකාරීත්වයක් මතුවෙන්නේ සිතීමක් තියෙනවා. චින්තනයක්ද? චින්තනයේ ක්‍රියාව උපදින්නේ. දැන් එතකොට දැන් අපිට දැන් ඔබතුමාගේ කිව්ව කාරණෙත් එක්ක අපේ ඉතිහාසයේ මෙහෙම තිබුණ අය හොඳට හිටිය අය දැන් මේක ඇත්තට මෙහෙම අපිට ගන්න පුළුවන් සාරවත් භාවයක් තියෙනවද මේ නවීන ලෝකෙට අරගෙන යන්න පුළුවන් එහෙම හොඳ චින්තනමය සාරවත් චින්තනමය ගුණාංග තිබුණාද අපිට මේ අද සිට පුහුණු කරන්න පුළුවන් ඒ වගේ දේවල් ඔය කියන ඉතිහාසයේ තිබුණාද ඒක බොහෝ විට බොහෝ දෙනෙක් ඇතැම් අය හඳුන්වන්නේ මේවා කියමින් ඉන්නේ අතීත කාමීන් මේවා ඒ තරම් නවීන ලෝකෙට උචිත නැහැ ගැලපෙන්නේ නැහැ උවත් එක්ක අපිට ඉස්සරහට යන්න බෑ ඒකට මේ කතාව ඔබතුමා සාධාරණීකරණය කරනවාද ඒකට එකඟද නැද්ද මෙහෙමයි දැන් ඔය නවීන ලෝකය කියලා ලෝකය අපිට හම්බෙන්නේ මේ අවුරුදු 400 කින් මෙහා පැත්තේනේ. බටහිර ලෝකයේ යම් ශාස්ත්‍රීයව ගවේෂණවල යෙදිලා යම් මේ භෞතික නිර්මාණයන් කරලා ඒකත් එක්ක ලබාගත් ජයග්‍රහණයන් නිසා කරන ප්‍රකාශයන්. හැබැයි මේ මානව සංහතියේ පැවැත්ම ගත්තොත් ඊට වඩා බොහොම ඈත කාලයක ඉඳලා ආපු පැවැත්මක් තියෙන්නේ. ඒ නිසා මේ නූතන ලෝකයේද වඩා දියුණු අපි ගෙවා දාපු ඉතිහාසයේද වඩා දියුණු කියන එක ගත්තොත් එහෙම ඉරකින් වෙන් කරන්න බෑ කාටවත්. අපේ ඉතිහාසය තුළ මානව සංහතිය ගෙවා දාපු ඉතිහාසය ඇතුලේ නූතන උපකරණ නොතිබෙන්න පුළුවන්. නූතන නිර්මාණ යන්ත්‍ර සූත්‍ර කිසිවක් නොතිබෙන්නට පුළුවන්. හැබැයි ඒවා කිසිවක් උපයෝගී කරගන්නේ නැතුව යන්ත්‍ර සූත්‍ර කිසිදු දෙයක උපයෝගීතාවයකින් තොරව පෙරදිග ලෝකයේ කරපු නිර්මාණ අදින් අවුරුදු 2000කට කලින් අපි ඉදිකරපු මහා තූපය අපි අද අවුරුදු 2000කට කලින් ඉදිකරපු සත්මහල් ප්‍රාසාදය ලෝවා මහා ප්‍රාසාදය ගත්තොත් ඒවා නිර්මාණය කරේ කොහොමද දෙකෙන් කෝකද දියුණුව අපි ගත්තොත් අවකන පිළිමය වහන්සේ නැත්නම් සමාධි පිළිම වහන්සේ විසින් එලි දක්වන ආධ්‍යාත්මික කාරණා මොනවද? ඒ සියුම් රළු ගලක් මත සියුම්ම ප්‍රකාශ කරපු ඒ චින්තනමය ධාරාවෙන් ප්‍රකාශිත දේ සීගිරි කැටපත් පවුරේ ලියපු දේවල් වලින් අපිට එලි දක්වපු දේ ගත්තොත් අද තියෙන ඔය මේ කියන බටහිර ලෝකයේ මහා දියුණුයි කියන දේ එක්ක කෝකද වඩා දියුණු කියන එක මේ එක පැත්තකින් පමණක් කියන්න බෑ. සඳ මත ගියයි කියන කතන්දරයට පමණක් මේක ලඝු කරන්න බෑ. භෞතික වශයෙන් එක ජයග්‍රහණයක් තියෙන්නේ නැති. ඔව්. අපි මේ කාරණා කිසියම් විවාදයට තුඩ දෙනවා නවීන සමාජයේ ඇතැම් විට මහා නිර්මාණ කරපු අයගේ විශ්වවිද්‍යාලය මොකක්ද ඔවුන්ට මොකක්ද තිබුණු උපාධිය වගේ කියලා විමසන්නත් හැකියාව තියෙනවා. මොකද දැන් සාම්ප්‍රදායික සහ දේශීය දැනුම් පද්ධතිය අභියෝගයට ලක් වෙන ප්‍රශ්න කෙරෙන ඒ දිහා අවඥාවෙන් බලන කාල සීමාවකටත් අපි ඉබේම තල්ලු වෙලා ඇවිල්ලා තියෙනවා මේ වසංගතයත් එක්ක ඇති වුණු විවිධ සංවාදات එක්ක. කෙසේ වෙත් නමුත් අපිට ඔළුව පරිවර්තනය කර ගැනීම හරි වැදගත්. අද වගේ දවසක බොහෝ දෙනෙක් ආය හිතනවා හැමදාම අපි අලුතෙන් හිතනවා. හැම සුසුමක් එක්කම හැම හුස්ම රැල්ලක් එක්කම
අපිට අවිඥානිකව බොහෝ දේවල් හැංගෙනවා. ඒවා ඇතැම් මේවා සිතුවිලි බවට හිතෙන්න පටන් ගන්නවා. ඒවා තවත් කොටසක් ඒ වගේ ක්‍රියාකාරීත්වයන් බවට පත් වෙනවා. ඉතින් මේ අවුරුද්දේ මුල බොහෝ දෙනෙක් අපිට ඔළුවට බොහෝ දේවල් දානවා. නැත්නම් අපිට පිටස්තර ලෝකයෙන් මනස් කුහරයට සංඥා ගොඩාක් ඇතුල් කරනවා. ඒ ඇතුල් කරන සංඥා වලින් බොහොමයක් ඒ සංඥා වලින් 4න් 3ක් විතර අයිති අපිට නෙවෙයි ඔබට නෙවෙයි මේ අපව සැලසුම් කරන වෙළඳපොළකට පිටස්තර වෙළඳපොළකට ඔබේ නිවහන පිළිබඳව ඔබේ වාහන සිහිනේ හෝ ඒවා සිහින හැටියට කියලා දෙනවා. ඉතින් අද දවස කියන්නේ හීන පුරෝගන ඔළුව විනාශ කරගන්න ඕන දවසක් නෙවෙයි. අද දවස කියන්නේ බොහොම යථාර්ථවාදීව ගැඹුරින් හිතලා දාර්ශනිකව කල්පනා කරලා හෙට දවස සැලසුම් කරගන්න ඕන දවසක්. ඒ නිසා මේ ගැනත් හිතන්න ඔබට අපි බාර කරමින් පළමු විරාමයට යනවා. රැඳී සිටින්න අප සමග. නින්න අද සජීවී සංවාදයේ සමගයි මේක වන්නේ අභියෝග හමුවේ චින්තනමය විප්ලවයක් අවශ්‍යද කියන මාතෘකාවයි අද දවසේ කතා බහ කරමින් ඉන්නේ. වාසනාවන්ත දවසක වාසනාව තමන් විසින් නිෂ්පාදනය කරගත යුතු දෙයක්, තමන්ගේ ක්‍රියාකාරීත්වය මත බිහි කරගත හැකි දෙයක්. ඒ සඳහා හැකිතාක් මහන්සි වීම, ඒ සඳහා නිවැරදි මාර්ගය තෝරා ගැනීම, නිවැරදි දර්ශනයක් මත පිහිටා කටයුතු කිරීම තුළ තමයි සාර්ථකත්වයට යන්න පුළුවන්. වැරදි දර්ශනයක් මත පිහිටා කටයුතු කිරීමෙන් අපිට කවදාවත් සාර්ථකත්වයන් කරා යන්න බැරි වෙන්නේ නැහැ. හැබැයි අපිට කවුරු හරි මග වරද්දලා තියෙනවා නම් ඒ වරද්දපු මග තේරුම්ගෙන හරි පාරේ යන එකත් අපේ වගකීමක්. හරි පාරේ ගියොත් අපි හරි තැනකට යයි. සේනාරත්න මහත්මයා ඔබට අපි ඔබ බාධා කරමින් අපි විරාමයට යන්න ගියේ. ඒත් එක්කම මට අවසර දෙන්න මෙතෙන් සිට ඔබට අපි සජීවීව සහභාගී වෙන්න ආරාධනා කර සිටිනවා. 066යි 22 83 689 තිරේ දිස්වන අංකය ඔස්සේ ඔබට එන්න පුළුවන් මැදිරියට. ඔබ එනත් එක්ක අපි සංවාදයට යනවා. සේනාරත්න මහත්මයා මේ මා කලින් ප්‍රශ්නය ඔබෙන් විමසුවා. ඔබට උත්තරේ නැවත ලබා දෙන්න පුළුවන්. ඔව් ඒකෙන් මම කියමින් හිටියේ අපේ සීගිරි කැටපත් පවුරේ හෝ අවකන පිළිම වහන්සේ හෝ එහෙම නැත්නම් සමාධි පිළිම වහන්සේ හෝ ප්‍රකාශ කරපු ඒ ආධ්‍යාත්මික ප්‍රකාශනය නූතන ලෝකේ කාට හරි ආයේ නිර්මාණය කරන්න පුළුවන්ද? එහෙම කරන්න බෑ. ඒකට හේතුව මොකක්ද? ඒකට හේතුව තමයි අර එදා තිබුණු බාහිර පරිසරයේ පෙරදිග ලෝකයේ මේ චින්තන ධාරාව නිර්මාණය වුණ අපරදිග ලෝකයේත් පෙරදිග ලෝකෙත් ධාරාවන් දෙකක් ඔස්සේ. පෙරදිග ලෝකයේ බොහෝ විටම හැම වෙලාවකම ඒ චින්තන ගුරුකුලයන් වර්ධනය වුණේ භෞතිකය අධ්‍යයනය කරමින්. පෙරදිග ලෝකයේ චින්තන ධාරාව වර්ධනය වුණේ භෞතිකය අධ්‍යයනය කරන අතරේම භෞතික නොවන අර අභ්‍යන්තරික දේ ආධ්‍යාත්මය ස්පර්ශ කරමින් තමයි චින්තනය ගත්තේ. ඒ නිසා පෙරදිග ලෝකයේ දර්ශනයන් අතරේ භෞතික හා භෞතික නොවන කාරණා දෙකම අඩංගු වෙච්ච කාරණාවක් තියෙනවා. ඒ නිසා මේක චතුර්කෝටිකයි දාර්ශනිකව. බටහිර ලෝකයේ ගත්තාම ද්විකෝටිකයි. එම් වෙන්නේ කෝණ දෙකයි තියෙන්නේ. ඒගොල්ලෝ භෞතිකයේ පමණයි අධ්‍යයනය කරේ. ඒ පසුපස ඒකත් එක්ක දුවන අර ආධ්‍යාත්මය අධ්‍යයනය කරේ නැහැ. ඒ නිසා එහෙම දීර්ඝ කාලයක් පරිණාමය වෙච්ච පෙරදිග ලෝකයේ විශිෂ්ට જાතියක් වෙච්ච අපි මේ කරපු ඉදිකිරීම් නිර්මාණයන් එක්ක අපේ චින්තන ප්‍රභාවය යම් කාලයක පසුබැසීමකට ලක් වෙනවා. පොළොන්නරුව රාජධානිය අපි අතහැරලා ආවයින් පස්සේ. ඔව්. ඒ නිසා අද දක්වාම මෙතන ඉන්නේ අර ප්‍රභාමත් ඉතිහාස උරුමයක් එක්ක අඛණ්ඩ වර්ධනීයත්වයක් අත්කරගත්ත જાතියක් නෙවෙයි. ඒ නිසා මේක එහෙම පහසුවෙන් මේ විනාඩි 5කින් 10කින් විග්‍රහ කරන්න පුළුවන් කමක් නැහැ. මොකද අපේ දීර්ඝ සભ્યත්වයේ විසින් ධාරණය කරපු ඒ විඥානය ඒක පොළොන්නරුවෙන් පස්සේ අපි අතහරිනවා. ඊට අවුරුදු 2000ක් විතර විකාශනය වෙච්ච ඉතිහාසයක් අවුරුදු 800ක් විතර පසුපසට ආපු જાතියක් තුළ අද වෙනකොට බොහෝ විකෘතතාවයන් දකින්න පුළුවන්කම තියෙනවා. අර මම කලින් කිව්ව 1833 කෝල්බ්‍රුක් කැමරන් ප්‍රතිසංස්කරණ වලින් පස්සේ අපේ රටට මේ වෙළඳපොළ පදනම් කරගත්ත ආර්ථික මොඩල් එකක් ආවයින් පස්සේ ආර්ථික ක්‍රියාකාරීත්වයක් ආවයින් පස්සේ ඒ මත අපේ හැසිරීම, ඒ රට අපේ සිතුම් පැතුම්, ඒ මත අපේ අධ්‍යාපනයන් එක්ක අපි විශාල විචලතාවයන් වලට ලක් වෙලා තියෙනවා. ඒ නිසා අද මෙතන මේ සමාජය තුළ දාර්ශනික අර්ථයෙන් ගත්තොත් එහෙම නිශ්චිතව සමාජයේ නිශ්චිත දර්ශනයක් තුළ පිහිටා කටයුතු කරන්නේ නැහැ. ඒ නිසා මහජනතාවගේ දාර්ශනික සිතුම් පැතුම් ඔවුන් අර අතීත සભ્યත්වයත් එක්ක තවමත් ජීවත් වෙන බව, ඒත් පාලක කණ්ඩායම් සහ සමාජයේ උත්තර නිර්මිතය තුළ ඉන්න
උගතුන් බුද්ධිමතුන් සහ මධ්‍යපමාන්තික සමාජයේ බටහිර ලෝකයේ එක්ක වෙඩිලා තියෙන්නේ. ඒ නිසා ඔවුන්ගේ සිතුම් පැතුම් සහ සාමාන්‍ය මහ ජනතාව අතරේ සිතුම් පැතුම් අතරේ අනවරත ගැටණයක් තියෙනවා. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ මේ චින්තනමය ගැටුමක් නිරන්තරවම මේ දෙපාර්ශ්වයේ කඳවුරු දෙක අතර තියෙනවා කියලා. පැහැදිලිද? පෙරදිග කඳවුරු සහ බටහිර කඳවුර. හැබැයි දැන් ආපහු ගත්තොත් එහෙම දැන් අපි දැන් මේ සම්බන්ධව විඥානවාදයේ හෝ භෞතිකවාදයේ පිළිබඳ විවිධ තර්ක ලෝකයේ ඇති වෙලා තියෙනවානේ විවිධ අවස්ථාවලදී. හැබැයි මේකෙදී දැන් අද දක්වා ආපු ගමන් මඟ තුල දැන් අපි මේ සමාජ සැලසුම ගමු අලුත් ආණ්ඩුවක් ඇතුලේ ලොකු සැලසුමක් සකස් වෙලා තියෙනවානේ මේ සෞභාග්‍ය දැක්ම ඉදිරියට ගෙන යන වර්ෂයක් නෙමේ තවදුරටත්. අපිට දැන් මේවා මුහු කර ගැනීමේ ශක්‍යතාවයක් නැද්ද? හැකියාවක් නැද්ද? දැන් අපිට ගිලිහිච්ච දේවල් ආය ගන්න අරගෙන ඉස්සරහට යන හැකියාවක් නැද්ද මේ පැහැදිලිවම හැකියාවක් තියෙනවා. හැබැයි ඉතිහාසය ගැන දන්නවනම්, ඉතිහාසය අධ්‍යයනය කරනවා නම්, ඉතිහාසයේ පාඩම් අපි කියා ගන්නවා නම්, ඉතිහාසයෙන් දෙන රේඛා සටහන දිගේ අනාගතයේ දිහා බලනවා නම් අපි ඉතිහාසය පාවිච්චි කරන්නේ නැහැ කිසිම කාරණාවක් සම්බන්ධයෙන්. අපි උදාහරණයක් හැටියට ගත්තොත් අද අපි පවුල් ලක්ෂ 30-40ක් වගේ දිවි පෙවත ගෙනෙන ඒ වගේම රටේ සමස්ත ජනගහනයේ සියලුම දෙනාට බත සපයන සහ කුසට ආහාර සපන ගොවියා සම්බන්ධයෙන් මේකේ උඩින්ම තියන් ඉන්නවද අපි? නැහැ. අපේ සැලසුම් කිසිවක අපේ රටේ දර්ශනය තුල නැහැ මේ සමස්ත මහ ජනතාවගේ බත්පත සම්බන්ධයෙන් සහ අනිකුත් බත්පතට අදාළ වෙන අනිත් කාරණා සම්බන්ධයෙන්. හිසට වහලක් සම්බන්ධයෙන්. එහෙම අපිට එහෙම ලොකු අවබෝධයක් නැහැ. අපි එහෙම හිතන්නේ. ඒ සියල්ල බටේ අපි ඉදිකිරීම කිව්වොත් කොන්ක්‍රීට්. හැබැයි අපේ මහා සભ્યත්වයේ ඇතුලේ අපි කොච්චර විශාල ඉදිකිරීම කරාද කොන්ක්‍රීට් නැතුව? නෑ දැන් එම විඥාණය නැත්තම් මිනිසොන්ට. වසන්ත මහත්මයාට ඔබට අවස්ථාව දෙන්නම් මෙතනදී දැන් මෙතනක් තියෙන්නේ පොඩි සටනක් යුද්ධයක් නෙවෙයිද? දැන් පෙරදිග චින්තනය සහ බටහිර චින්තනය අතර ඉතා අති විශාල දැවැන්ත සටනක් නැද්ද මේ වෙලාවෙත් අපේ ශරීරය ඇතුලේ අපේ මිනිස් ඇතුලේ සමාජය ඇතුලේ? එක මේ ප්‍රාග්ධනය හිමිකරුවන් විසින් මෙහෙවන හෝ මේ ධනවාදී ලෝකයේ විසින් මෙහෙවන හෝ එහෙම නැත්නම් වෙන සමාජවාදී පැත්තක ඉඳලා මිනිස්සු මේ දිහා බලන විදිහේ අතර හෝ මොනියම් ඝට්ටනයක් නැද්ද මේක ඇතුලේ? පැහැදිලිවම තියෙනවා. ඔබ හොඳ වචනයක් පාවිච්චි කරා ප්‍රාග්ධනය. ඇත්ත වශයෙන්ම ගත්තොත් ගමගමතුමා ඓතිහාසිකව මේ විවිධ බටහිර සහ පෙරදිග ගැටිට අපි මූලික බෙදීමක් තිබුණත් චින්තන ධාරාවන් ලෝකයේ විවිධ ශිෂ්ටාචාර ආශ්‍රිතව රාශියක් අපිට අඳුනගන්න පුළුවන්. එතකොට ඒ චින්තන ධාරාවන් වැඩුණේ බොහෝ දුරට ආගමික ඉගැන්වීම් මත පදනම්ව. ඒ ආශ්‍රිත ජීවන රටාව, ඒ ආශ්‍රිත දැනුම් පද්ධතිය මත පදනම්ව. යුදෙව් චින්තනය, ඉස්ලාම් ආගම හා බැඳුණු චින්තනය, බුදුදහම ආශ්‍රිතව මේ සමාජගත වූ චින්තනය එහෙම බැලුවොත්. හැබැයි අද වෙනකොට අපි දකින්න දෙයක් තියෙනවා. මේ චින්තනය හසුරුවන්නේ, චින්තනය පදනම් වෙනවා කියලා නෙමෙයි මම කියන්නේ. චින්තනය හසුරුවන්නේ ප්‍රාග්ධනය විසින්. ප්‍රාග්ධනයේ ආධිපත්‍ය චින්තනමය ආධිපත්‍යයට වඩා අද වෙනකොට ඉහළින් තියෙන. එදා වහලෙක්ගේ මනස තුලත් යම් සිතිවිලි ඇති වෙනවා. තමා දන්වැලෙන් බැදලා ඉන්නවා. හැබැයි ඔහුගේ සියලු ජීවමය ක්‍රියාදාමයන් හසුරුවන්නේ වහල් හිමියා විසින්. කසයක් අතේ තියාගෙන ඉන්න වහල් හිමියා ඉන්නවා. දැන්වලක් කකුලේ බැඳපු වහලෙක් ඉන්නවා. එතකොට හැබැයි ඔහුගේ සිතිවිලි සියල්ල ඔහුට මේ දන්වැලෙන් මේ කසයෙන් පාලනය කරන්න බෑ. ඉතින් ඒ වහලුන් අතර සිතිවිලි සමුදායන් තිබුණාට එහෙම චින්තනයක් කියලා සංයුක්ත දැනුම් පද්ධතියක් සහිතව එහෙම තිබුණා කියලා නෙවෙයි මම කියන්නේ. හීන තියෙන්නට ඇති. යම් කිසි ආකාරයක මේ දැන්වැලෙන් ගැලවෙන්න ඕන කියලා සිතවිල්ලක් පහළ වෙන්න ඇති. ඒක කරන්නේ කොහොමද කියන එක සම්බන්ධ ඔවුන් අතර ඇතිවෙන සුළු සාකච්ඡාවලදී යම් ඒවා යම් එක්තරා සූත්‍රගත කිරීමක් කෙරෙන්න ඇති. නමුත් අද වෙනකොට මේ කසය නැති වුණාට අපිව මානසික වහලුම් බවට පත් කරගෙන
අපේ චින්තනය සහ හැසිරීම අපේ ජීවන ක්‍රමය වෙනස් කරන්න ඒකට මඟ පෙන්වන්න යොදාගන්නේ ප්‍රාග්ධනය. එදා ඔවුන් අතිරික්ත බටහිර ප්‍රාග්ධන ආධිපත්‍යය ගැනම විශේෂයෙන්ම සඳහන් කරන්නේ. එතකොට ඒ ප්‍රාග්ධනය ගොඩනගන්නේ අතිරික්ත ශ්‍රමය. බටහිර රටවලින් මේ අප්‍රිකානු රටවලින් වහලුන් බෙල්ලට දංවැල් දාලා නැව්වලින් අරගෙන ගිහිල්ල ඒ ගැටුම් මතුරෙත් යම් පිරිසක් මැරෙනවා බොහොම දුෂ්කර ව්‍යායාමයක් එක එහෙම අරගෙන ගිහිල්ල ඒ වහල් වෙළදාම ඇතුළෙත් යම් අතිරික්ත ප්‍රාග්ධනයක් එකතු වෙනවා. නමුත් වහලාගේ අතිරික්ත ශ්‍රමය ප්‍රාග්ධනය ලෙස එකතු වෙනවා. ඒ ප්‍රාග්ධනය යොදා ගනිමින් යම් දැනුම් පද්ධතියක් නිර්මාණය කරනවා. තාක්ෂණය ඒ දැනුමට ඒකාධිකාරයක් ඇති කරගන්න. එතකොට ඒක තුළින් නැවත ප්‍රාග්ධනය උත්පාදනය කරනවා. මේක චක්‍රියව. ඒ ප්‍රාග්ධනයේ ශක්තියෙන් බලයෙන් ලෝකයේ නීති වෙනස් කරනවා. රටවල්වල නීති වෙනස් කරනවා. මිනිස්සු හිතන විදිය වෙනස් කරනවා. ඒ ක්‍රියාවලිය සඳහා මිනිස්සු මිලදී ගන්නවා. right? එතකොට එහෙම සංකීර්ණ ක්‍රියාවලියක් ඇතුළේ තමයි අපි මේ චින්තනය කියන මේ නිශ්චිත මේ මාතෘකාව අපිට කතා කරන්න වෙන්නේ. ඒතොර අද වෙනකොට අර දන්වැල වෙනුවට බැඳ තැබූ දන්වැල වෙනුවට මේ ප්‍රාග්ධනය විසින් මෙහෙවන විවිධ උපාංග යොදා ගන්නවා. එදා අපිව බෙල්ලට දන්වැලක් දාලා වහලෙක් ලෙස රංගයා කියලා හිතන මිනිහෙකුට ඒක ඊටාම අශිෂ්ට දුෂ්ට මනුෂ්‍යයාට තරම් නොවන ක්‍රියාවක් කියලා හඳුනගන්න සමාජයකත් අද අපි එක ප්‍රතික්ෂේප කරනවා. ඇමරිකාවෙත් ඒක අවුරුදු 200 ගානකට කලින් ප්‍රතික්ෂේප කරනවා. හැබැයි අපි අද බෙල්ලට දන්වැලක් දාලා නැති වුණාට අපි අද පාස්පෝර්ට් එකක සීල් එක ගහගෙන හොඳ ඇඳුමක් ඇඳගෙන අපි අද වෙනත් රටකට යනවා. ඔහු අපිව ඇදගෙන ඔහුගේ රටට අරන් යන්නේ. අපි ඔහු කියන තැනට යනවා. ප්‍රාග්ධන හිමියා කියන තැනට යනවා. අපි පාස්පෝර්ට් එක සීල් එක ගහගෙන අපේ ශ්‍රමය අඩු මිලට විකුණලා ඔහුගේ අතිරික්ත ප්‍රාග්ධනය එකතු කරන්න. ඔහු පෙරලා ඒක නැවත පාවිච්චි කරනවා. මේ ක්‍රියාව පවත්වාගෙන යන්න. බෙල්ලට දන්වැලක් දාලා නැහැ අදගෙන යන්න ඕනේ. අපි දැන් කැමැත්තෙන් සීල් එක ගහගෙන යනවා. එතකොට ඊළඟට එහෙම යන්න අකමැති අයට ඒ ප්‍රාග්ධනය මෙතනට ගෙනල්ලා මෙතන අතිරික්ත ශ්‍රමය මේ එකතු කරගන්න මෙතන ක්‍රමවේදයක් හදනවා. ඒක ඇතුලේ මිනිස්සුන්ට රස්සාවල් ලැබෙනවා මිනිස්සු ජීවිත පවත්වා ගන්නවා ඒක හරි. මම කියන්නේ මහා පින්තූරය. ඒක ඇතුලේ අවසානයේ මේ ප්‍රාග්ධනය එකතු වෙනවා. ඒ ප්‍රාග්ධනය පෙරලා මේ ක්‍රමය පවත්වාගෙන යන්න අපේ චින්තනය හසුරවන්න, ඒක වෙනස් කරන්න, ඒක විකෘති කරන්න භාවිතා කරනවා. විශේෂයෙන්ම අද වෙනකොට භාවිතා වෙන්නේ ඒ චින්තනයක් විකෘති කරන්න භාවිතා කරපු ක්‍රමවේද වලට වඩා චින්තනයක් නැතුව ජීව විද්‍යාත්මක සතුන් ලෙස ජීවත් වෙන සමාජයක් හදන්න. හරි. ඒතර හරි පහසුයි. ජීව විද්‍යාත්මක ඒකක. මේ මහා ගෝලීය නව ලිබරල් මැෂින් එකේ ඇන මුරිච්චි හැටියට ජීවත් වෙන මිනිස්සු. අපි කනවා බොනවා අපි මොකක් හරි අපිට බාර දුන්න ඒ යන්ත්‍රයේ මොකක් හරි ඩියුටිය කරනවා. ඒතර අපි කැම්බින් මිලදී ගන්න ඇඳුම් බැලුම් අපිට මුදලක් හම්බ වෙනවා. යන්ත්‍ර හිමියා ගෙවනවා. අපි හැමදාම මේ චක්‍රේ වැඩ කරනවා. ඒතර චින්තනය අදාළ නැහැ. ජීව විද්‍යාත්මක මිනිහෙක් ඉන්නවා. අතපය තියෙනවා වැඩ කරන්න පුළුවන්. පණිවිඩ දුන්නම ඒ පණිවිඩේ අර අපි දැන් මේ මොනවද අනුච්චානුගත ක්‍රියා කියන්නේ. අත පිච්චොත් අත ඇදලා ගන්න. ඒතර ඒකට හිතන්න දෙයක් නැහැ. ඉබේ සිද්ධ වෙනවා. ඉබේ සිද්ධ වෙනවා. ඒ පුරුදු ක්‍රියාදාමයක්. එතකොට ඒවා කරමින් ජීවත් වෙන මරණකන් ජීවත් වෙන ජීවියෙක්. ඔබතුම කියන්නේ ඇත්තටම දැන් මේ නූතන මිනිස්සාගේ චින්තනය හසුරවන්නේ මේ ප්‍රාග්ධනය විසින් කියන කාරණේ කියන්නේ. පැහැදිලිව. ප්‍රාග්ධනය ජනමාධ්‍යත් ඇතුළුව ඒකට විවිධ උපාංග අපි ගැන කතා කරන්න ඕන. මොනවද ප්‍රාග්ධනය විසින් හසුරවන කොහොමද අපිට චින්තනය වෙනස් කරන. ඔව්. හරි. මේකදී ඔය අපි මේ ඇමතුමකට යන්න අවස්ථාව දෙන්න අපිට අපි බලමු ඉස්සරහට දැන් ප්‍රාග්ධනය විසින් නම් හසුරවන්නේ ඒ පණිවිඩයේ සංදේශය අරන් මනසට කවුද එන්නේ අපිට. අපි කොහොමද අපේ මනස් කුහරයට මේවා ඇතුල් වෙන්නේ මොන මොන උපාය මාර්ගවලින්ද මොන මොන චරිත හැටියටද කියන කාරණා කතා කරමු. බොහොම මේ වෙනස් ආකාරයක කතා බහක් දුරකථනයට අපි යනවා. අයබෝන ඔබට.
ආයුබෝවන්. අයිබෝන් කඩවලගෙදරින් සරත් මහත්මයා සුබලුතවරුද්දා. සුබ අලුතරුද්දා. මේ රංගිරි ලින්නාද වැඩසටහනට ස්තුතිවන්ත වෙනවා. අපේ වසන්ත බණ්ඩාර මහත්තයා අත්තමයි මේ ත්‍රාන්ස්ජර්නය ගැන කියපු කතාව සම්පූර්ණ ඇත්ත. ඉතින් එතුමාට අපි ස්තුතිවන්ත වෙනවා ඒ වගේ අදහස් ප්‍රකාශ කිරීම ගැන. ඉතින් මම කියන්නේ මේ අපි ජනතාව මේ අපි අර දසමා යෝධ සංකල්පය මේ අපි මේ දැන් අර අනිත් මහත්තයා කතා කරා මේ සීගිරි අවුපනේ ඒ ගැනත් වැඩියේ අපේ සංස්කෘතික නෙමෙයි අපි බුද්ධලේ එදා කොහොමද අපි සොයාගත්තේ එදා රජ බුදුගමනු රජතුමාගේ කාලේ අපි මිනිසා කොහොමද හිටියේ කියන එකයි අපි හිතන්න ඕනේ මහත්තයා මම කියන්නේ මොකද එදා ඒ රජතුමා යෝධය හොයාගෙන තියෙන ටික ඔයාලා බලන්නකෝ එතකොට ඒ හොයාගත්තේ පරිසරයෙන් ජනතාවගෙන් තමයි හොයාගෙන තියෙන්නේ. එතකොට ඒ කාර්ය බවක ශක්තිමත් මිනිස්සු. අද අපි කතා කරන වැඩබරි තාසල්ලා. අනේ අද ඉන්නේ අද දේශපාලනයේ ගමේ පාලසභා මන්ත්‍රී කිව්වොත් කොච්චර කවි එකතු කරන්න පුළුවන් පුදුලා තමයි පාලසභා මන්ත්‍රී. අද ඒක පේනවා රාජසභාවට ගියාම ගැටුම් හැමතැනම. මොකද ශක්ත මිනිහා නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට එදා රජ කාලේ රජතුමා හොයාගත්තු ඒ යෝධයෝ ටික මම කියන්නේ මේ හමුදාවම නෙමෙයි ඒ ජනතාවෙන් ගත්ත බුද්ධිලේ කොච්චර වැඩ පොගසයක් කරන්න පුළුවන් මිනිස්සු තෝරගෙන තියෙනවා. ඒතර ගමක නායකත්වයේ දෙන්න ඕන පුද්ගලයෝද අපි අද තෝරගෙන තියෙන්නේ. එතකොට ඒ පුද්ගලයා සංවර්ධනය කරන්න පුළුවන් නම් අපි හිතමු දවසට කොච්චර ප්‍රමාණයක් මේ මිනිහට වැඩ කරන්න පුළුවන් මිනිස්සෙක්. අපි එතන නිෂ්පාදනය කරන්න අපි කතා කිරීම හරිම ප්‍රයෝජනවත් දෙයක් කියලා මම කියන්නේ. මොකද එතකොට විශාල සංවර්ධනයක් අපේ නෙවෙයි කරන්න පුළුවන්. ඉතින් අර වැඩබරි තාසල්ලා සමාජයේ අවුරුදු 70ක් සිද්ධ වුණ එක කියන සමාජ ප්‍රචාරයක් කරනවා. ඒක සම්පූර්ණ ඇත්ත වෙගෙන යන්නේ අනිත් එක මේ ලෙඩ රෝග. දැන් බලන්න ළමයින්ට දැන් මේ නිකන් ඉදීම තුල අද බලන්න ඉදිරියට මේ කොරෝනා වසංගතේ නෙමෙයි එන්නේ ඊළඟට එන්නේ මේ බොහෝ නොවන රෝග වසංගතයක් එනවා. අපි අනාවැකි කියනවා කොලෙස්ටරෝල් ප්‍රෙෂර් සුගර් එක සම්පූර්ණ විනාශ වෙනවා ඉස්සරහට ළමයි. දැන් එනවා කියන අපි අනාවැකි කියනවා. මොකද මේ වැඩ කිරීම අඩු කෙරුවොත් අද විශාල හානියක් වෙනවා කියන එක අපි පැහැදිලි කරන්න ඕනේ. ඔව් සරත් මහත්මයා. ඔව් බොහොම ස්තුතියි. ඔබටත් දැනෙනවා හැංගෙනවා අපිට වගේම බොහෝ දෙනෙක් රටේ හිතමින් ඉන්නවා. දැන් අපිට හැරෙන්න හන්දිය ඇවිල්ලා තියෙනවා. දැන් හැරෙන්න ඕන කාලය ඇවිල්ලා තියෙනවා. හැරෙන්න අපිට වෙනම සංඥා ලාම්පු ලබා දීලා තියෙනවා. හොඳම කාලේ හොඳම දවස අද. මේක ප්‍රබලව මේ පණිවිඩය මුළු රට පුරා ගෙන යන්න ඔබ ඔබේ මිතුරන්ට කියන්න මේ හිතවතුන්ට යහළු යහලියන්ට අප මුළුමනින්ම අපේ මනස කල්පනා කරන විදිය හිතන පතන විදිය වෙනස් කරමින් අපට ගැලපෙන හිතට ගැලපෙන රටක් සැදිය යුතුයි. අපි තවත් ඇමතුමකට යනවා අයිබෝන් ඔබට. අයිවන්ඩ ඔව් මට මේ නින්දානද වැඩසටහනට පොඩි අදහසක් ඉදිරිපත් ඔබතුමාගේ නම කියන්න ඔබතුමාගේ නම කියන්න කොයි පළාතේද? අංකුඹුරෙන් අමරසිංහ මහත්මයා. අමරසිංහ මහත්මයා කතා කරන්න. ඔව් මට මේකට ප්‍රකාශ කරන්න තියෙන අදහස මෙන්න මේකයි මට හරි වැදගත් වැඩසටහන කියන්නේ මේ අද මාතෘකාව. දැන් ඔය චින්තනයේ ඊළඟට ඉතිහාසයේ මේ රටේ තිබිච්ච තත්ත්වය ගැන මේ රටේ සංවර්ධනය අදාළ වීමනේ මේ ප්‍රධාන හේතුව. ඔව් මම කියන්න කැමති ඉස්සර රජවරුන්ගේ කාලේ රටේ නිෂ්පාදනය හා ආර්ථික කටයුතු වලින් රජතුමා ඇතුළු ජනතාව මොන විදිහටද ඒගොල්ලන්ගේ චින්තනය මෙහෙवला මහන්සුනේ මේ රට ගොඩනගන්න ඉතිහාසය. සිංහල රජ කාලේ කියලා කතාවට අද කියන විවහාර භාෂාවේ තියෙනවා සිංහල රජ කාලේ තිබිච්ච රටක් නෙවෙයි අද මේක කියලා. නමුත් අදත් ඉන්නේ රජවරු සිංහල රජවරු තමයි. ඊස්තර හිටපු රජවරුන්ට හිටියා විශාල අමාත්‍ය මණ්ඩලයක් ඔච්චර හිටියේ නෑ. නමුත් ඒ ඇමතිවරු නිතරම ජනතාවගේ දුක සැප හොයලා බලලා රටේ නිෂ්පාදනය, රටේ ඉදිකිරීම, රටේ සංස්කෘතිය ඒ දේවල් ආරක්ෂා කිරීමට මුල් තැනක් දීලා කටයුතු කරා. නමුත් අද මං කියන්න කැමති ජනතාවගේ මුදල් එනකොට ප්‍රාග්ධනය කියලා වචනයක් කතා වුණා. අද ප්‍රාග්ධනය කියන එක කොයි ආකාරයකටද අද මේ රටේ හසුරවන්නේ කියන එක. අද ප්‍රාග්ධනය කිව්වොත් එම ප්‍රාදේශීය සභා මට්ටමේ ඉඳලා ඉහළ මැති ඇමතිවරුන්ගේ මට්ටම දක්වා අද ප්‍රාග්ධනය කියන්නේ සියලු කටයුතු කරන්ට ඒගොල්ලෝගේ අනුබලය ලැබෙන්නේ අල්ලස දුන්නෙන් පස්සේ. පැහැදිලි අක්‍රමිකතා අල්ලසත් එක්කම අද ප්‍රාග්ධනය අල්ලසට පරිවර්තනය වෙලා තියෙනවා. මේ රටේ සෑම දුප්පත් මිනිහෙකුගෙන්ම සෑම කටයුත්තකටම ප්‍රාදේශීය මට්ටමේ ඉඳලා ඉහළ මට්ටමේ යනකම් අල්ලස කොමිස් මුදල් කියන්නේ. ඒක දැනට පරිවර්තන වෙලා තියෙනවා අද ප්‍රාග්ධනය. ඒත් එක්ක මම තව එකක් කියන්න කැමතියි මේ රටේ වැව්වමනු කුසකර්මයේ ඉතිහාසය ගත්තොත් සිංහල රජ කාලේ මොනතරම් දියුණුවෙන් දියුණුවට පත් වුණාද? අද මැති ඇමතුරු යනවා සංචාරයේ පිටරටවල වල විවිධ විෂයන් සම්බන්ධයෙන් අධ්‍යයන කටයුතු කරගෙන ඇවිල්ලා මේ රටේ ඒ දේවල් ඇති කරන්න. ඒ දේවල් කරන්න. බොහොම ස්තුතියි. සම්බන්ධයෙන් වෙනත්
පරිසරය සම්බන්ධ බොහොම ස්තුතියි බොහෝ දෙනෙක් උත්සාහ කරනවා අපිට කතා බහ කරන්න. බොහොම පැහැදිලි මෙවැනි කල්පනාවන් බොහෝ දෙනෙක් තුල තියෙනවා. 066 22 83 69 ඔබට ආරාධනා කරමු මේ සේනාරත්න සිල්වා මහත්මයා දැන් අපිට දැන් මෙතුමා කිව්ව කාරණෙත් එක්කම අපි දැන් ප්‍රාග්ධනයේ විසින් සියලු මනස් හසුරවනවා. විවිධ ආකාරයෙන් මේ අපේ මනසට මේ වගේ එනවා. හැබැයි ඇයි අපිට ඔබ කිව්වේ සભ્યත්වයේ විඥානය ඔබ කිව්වේ මහා ඥානය ගුණය පෙරදිග උරුමය අපි අතහැරියා. ඇතහැරියා. ඇයි ඒ තරම් වටිනව නම් එක ගිලිහි ගියේ? මොකක්ද ඒකට හේතුව? මිනිසුන්ට ඇයි මිනිසු කැමති? මිනිසු අද ඕන දෙයක් කතා කරොත් දේශීයත්වයට එන්න කැමති මිනිසු. ඇයි මිනිසුන්ට මේක කරන්න බැරි? වෛද්‍ය සන්තානදාර මැතිතුමා කියපු කාරණාව තමයි ප්‍රාග්ධනයේ වහලුම් බවට පරිවර්තනය වුණායින් පස්සේ අපි වහලුම් කියලා දන්නේ නැහැ. එදා වහලා බැඳ තිබුණු අර යකඩ දම්වැල වගේ රළු එකක් නෙමෙයි අද තියෙන්නේ. බොහොම සිනිඳු විල්ලුද තිරයකින් තමයි බැඳලා තියෙන්නේ. ඒ නිසා මේක තේරෙන්නේ නැහැ. මෙතුමා කිව්වා වගේම එක්කෝ අපි පාස්පෝර්ට් එකක් හදාගෙන ශ්‍රමය විකුණන්න රට යනවා. එහෙම නැත්නම් අපි ගොඩනැගිලි හදලා ඉඩකඩම් වෙන් කරලා ගාමන් ෆැක්ටරියක් හදලා වහලුන්ගේ සේවය ගන්න ප්‍රාග්ධනය මෙහාට ගේන්න කියලා ඉල්ලා හිටනවා. මේ චින්තනමය වහල්භාවය. ඒක පාලකයින්ගේ ඉඳලා තියෙන චින්තනමය වහල්භාවය. මහජනයාගේ තියෙන චින්තනමය වහල්භාවය. ඒ නිසා මේ චින්තනමය වහල්භාවය කියන එක හිතන තරම් පහසුවෙන් වටහා ගන්න බෑ. ඒවට වෙන නම් දීලා තියෙනවා. නමුත් දැන් සරත්නත අපි ධනවාදයේ තුන්වෙනි කාර්තුවේ මේ සමාජ සංවර්ධන මාදිලිය හදපු විදිහ නෙමෙයි. මේ ව්‍යුහය ඇතුළේ අපි ගොඩ නැගුණේ. ඉතින් මේක වරදක් කියලා ඔබතුමා දකින්නේ. දැන් මේ මිනිසුන්ට නිදහසේ ආර්ථික නිදහසක් තියෙනවා. බොහෝ දේවල් තෝරගන්න පුළුවන්. අපි දැන් ඉන්නේ නව නිදහස් ආර්ථිකයක් ඇතුළේ. නව ලිබරල් ආර්ථිකයේ අපිට බොහෝ දේවල් නිෂ්පාදනය වෙනවා. මේ නිෂ්පාදන පරිභෝජන මාදිලියට ඔබතුමා මේ අභියෝග කරන්නේ. පැහැදිලිවම නිදහස යනුවෙන් අදහස් කරන්නේ මේ ආචාර්යවත්භාවයෙන් තොරවීම නම් ඒ නිදහස මට නම් එපා. මම විශ්වාස කරනවා මානුෂික භාවයට ඒ නිදහස වටින්නේ නැහැ. ආචාර්යවත්භාවයෙන් තොර වෙච්ච මේ නිදහස මොකටද? වහල් ජීවිතයක් යයි කියලා අපට අඳුනා ගන්න බැරි විදිහට විල්ලුද තිරයකින් වසා දාපු මේ ප්‍රාග්ධනයේ වහලුන් හැටියට වැඩ කරන්න අපට දීලා තියෙන නිදහස මොකටද? පැය 16ක් 18ක් 14ක් 12ක් වැඩ කරන්නට ඕන. මේ පැය 8ක වැඩ දිනයක් කියලා ඇමරිකාවේ කම්කරුව පෙළපාලිගේ 1800 ගණන් වල. අද පැය 8ක වැඩ දිනය නිමා කරලා ගෙදර ඇවිල්ලා තව පැය කීයක් වැඩ කරනවද? එක්කෝ තමන්ගේ වත්තේ වැඩ කරනවා, එහෙම නැත්නම් එළදෙනෙක් දෙන්නෙක් හදනවා, එහෙමත් නැත්නම් කුඩා කඩයක් දාගෙන තියෙනවා. තවත් වැඩ ගණනාවක් කරලා තමයි මිනිහෙක් අද ජීවිතේ ගෙවා ගන්නේ, දරුවන්ගේ උවමනාපකම් කරගන්නේ. ඉතින් ඒ නිසා මේ ප්‍රාග්ධනයේ විසින් කරලා තියෙන හිරිහැරේ, ප්‍රාග්ධනයේ විසින් ප්‍රාග්ධනයේ වහලුම් බවට පරිවර්තනය කරලා තියෙන දේ අපට නොඇටෙන්නේ චින්තනමය වශයෙන් අපේ තියෙන දිලිඳුභාවය. ලෝකේ ඔය ධනවාදී ප්‍රාග්ධනයට එරෙහිව නැගී ඉඳපු කඳවුරු තිබුණා. විශේෂයෙන් සෝවියට් රුසියාව වගේ රටවල් වල සමාජවාදී කඳවුරුත් මේ ඔය කියන්නා වූ ධනවාදී අර්ථක්‍රමයෙන් විනාශ වුණා නේද, පරාද වුණා නේද? ඒකට අපි මේ පරාද වෙච්ච ආකෘතියක් නෙවෙයිද අපි මේ යලි කරලියට ගන්න හදන්නේ ඔබතුමා මේ කියන කතාව ඇතුලේ? මට ඒක පැහැදිලි කරන්න නම් විනාඩි 5ක් 6ක් එක දිගට කතා කරන්නට ඕන. කිසි ලෙසකින්වත් ධනවාදයට එරෙහිව ලෝකයේ නිර්මාණය වෙච්ච සමාජවාදී දර්ශනය හෝ ක්‍රියාවලිය පරාජයට පත් වුණේ නැහැ. ඒක හිතාමතා සැලසුම් සහගතව බටහිර අධිපතිවාදීන් විසින් බිඳ වැට්ටුවා. ඒ නිසා සමාජවාදයේ නිර්මාණය වෙන්න ඕන දියුණු ධනපති රටවල කියලා මාක්ස්වාදයේ විසින් උගන්වපු ක්‍රියාවලිය සිදු නොවුනේ යුරෝපයේ ඒ මහා ප්‍රාග්ධනයේ අයිති රටවල් ධනවාදයේ උතුරා යාම විසින් අධිරාජ්‍යවාදීන් හැටියට ලෝකයට ගිහිලා රටවල් යටත් කරගත්තයින් පස්සේ ලබාගත්ත ඒ රටවල කොල්ල කෑමෙන් උපයාගත්ත මුදල් අරගෙන ගිහිලා තමන්ගේ කාර්මික රටවල පීඩිත කම්කරුවන්ට වරදාන වරප්‍රසාද දෙන්න පුළුවන්කම නිසා ඒ තැන සමාජ පරිවර්තනය සිද්ධ වුණේ නැහැ. ඒ නිසා තමයි රුසියාව වගේ තැනක ඒක සිද්ධ වුණේ. ඒ සිද්ධ වුණයින් පස්සේ ඒ පරිවර්තනයට ලක් කරපු V.I. ලෙනින් සහෝදරයා ඒක තේරුම් ගත්තා. තවදුරටත් මේ මහා ප්‍රාග්ධන හිමියන් ඉන්න යුරෝපයේ එලෙස පවදිනකොට මේක පවත්වාගෙන යන්න බෑ කියන එක. ඒ නිසා ඔවුන් විසින් සකස් කරපු ක්‍රියාවලියක් අතර මේක විනාශ කරා. ඒ විනාශ කරපු ප්‍රතිඵලය තමයි අපි දැක්කේ පහුගිය කාලෙක
බිඳවැටුණු සෝවියට් දේශයේ හැටියට ආපහු ලිහිලා ගියේ ඒක හැටියට. හැබැයි නමුත් ඒ රටවල් වල ඒ දර්ශනේ ඒ මාක්ස්වාදී දර්ශනේ අරගෙන ගිය අපේ වගේ රටවලත් ගෙනාවා. ඒවත් අසාර්ථකුනේ නැද්ද? විප්ලව අසාර්ථකුනේ නැද්ද? දියාරු වෙලා ගියේ නැද්ද? ඒවා අසාර්ථකයි කියලා කියන්නේ අපේ දැනුම් ප්‍රමාණයට. ඒක තමයි මම කියන්නේ චින්තනමය වහල්භාවය කියන ප්‍රශ්නේ මම දකින්නේ ඒකයි. අපිට මේවා ග්‍රහණය කරගන්න මොනවද තියෙන අවබෝධය? රුසියාව බිඳ වැට්ටපු එක තමයි කියන්නේ රුසියාව අසාර්ථකයි කියලා. හැබැයි ඒ රුසියාව නේද දැන් නැගී සිටින්නේ. ඒ රුසියාව ඒ චීනයම නේද දැන් නැගී සිටින්නේ. ඇයි කොහොමද මේ බල ද්‍රවීකරණය දැන් නැගෙනහිර ලෝකයට එන්නේ? ඇයි දැන් චීනය වට කිරීම සඳහා මේ බටහිර රටවල් විශාල යුද සැලසුම් යුද අභ්‍යාස කරන්නේ? ජපානය, ඉන්දියාව, මාලදිව ඉන්න ඕස්ට්‍රේලියාව එකතුව පහුගිය දවස්වල යුද අභ්‍යාස කරේ මොකටද? චීනය වටලන්න නෙමෙයිද? මේ පෙරදිග ලෝකේ නැගී එන අලුත් දහමක් එක්ක නැගී සිටින රටක් නවත්තන්න නේද? ඒ නිසා අපි ඒව ගැන මෙවැනි සුළු කාල සීමාවක කතා කරන්න බෑ. ටිකක් දිග දේශපාලන න්‍යාය ධර්ම. ඒවට ඒ සාධාරණ ඉඩකඩක් දීලා කතා කරන්න ඕන නැත්නම් විකෘතියක් සිද්ධ වෙනවා. ඒ නිසා ඒවා දිහා බලන්නට ඕන වෙන හැකියාවක් අපට ලබා දීලා නැහැ. අපේ චින්තනමය දුබලතාවයේ විසින් බටහිර ඉගැන්වීම් එක්කම වැඩුණු જાතියක් නිසා, බටහිර අධ්‍යාපනයෙන් පෝසත් වෙච්ච මිනිස්සු නිසා, නව ලෝකයක් දිසා බටහිර දිහාට අපේ බෙල්ල හැරිලා තියෙන නිසා, අපේ ඔළුව ඒ පැත්තටම ගිහිල්ලා තියෙන නිසා, අනිත් පැත්ත අපිට අමතක නිසා. මම ඊටාම විනාඩියකින් කිව්වොත් අද ලෝකයේ තියෙන යුරෝපා කරේ තියෙන ලෝකයේ විනාශය සඳහා පාවිච්චි කරන වෙඩි බෙහෙත් චීන හොයාගත්තේ මීට අවුරුදු 2000කට කලින්. අද ලෝකයේ භාවිතා කරන මේ sannivedanaye ප්‍රධාන වැදගත් දේ මුද්‍රිත මාත්‍රයේ මුද්‍රණ යන්ත්‍රය හදාගත්තේ මීට අවුරුදු 2000කට කලින්. සියල්ල සොයාගත්තේ පෙරදිග ලෝකේ. එව්වා සියල්ල බටහිර ලෝකෙට අරන් ගියන් පස්සේ මානව සංහතියට එරෙහිව පාවිච්චි කරන්න පුරුදු කරේ ඒගොල්ලෝ. ඒ නිසා මේ චින්තනමය වහල්භාවය දැන් අපිට නිර්මාණය කරන්න තියාගෙන ඉන්නේ ඒක උන්ට ඒ ලෙසම පවත්වාගෙන යා යුතු නිසා ලෝකයට යකඩ සපත්තුවකින් පාගෙන ඉන්න නිසා. අපි විරාමයකට යන්න කාලය ලැබිලා තියෙනවා. ඔබ ආයුධයක් හොයාගන්න පුළුවන්. හැබැයි ඔබට ඒ ආයුධයෙන් තව කෙනෙක් මරා දමන්න උගන්වන්නේ වෙන කෙනෙක් වෙන්න පුළුවන්. පෙරදිග මෛත්‍රිය, දයාව, ආදරය, කරුණාව තියෙන්නට පුළුවන්. හැබැයි ම්ලේච්ඡත්වය, සූරාකෑම, ප්‍රචණ්ඩත්වය වෙන කණ්ඩායමක ඇතුළේ තියෙන්න පුළුවන්. ඒකට මේ චින්තනමය වෙනස භෞතික වශයෙන් අපි දකින්නේ භූමි දේශ සීමා අතර විතරක් නෙවෙයි. ඒ දේශ සීමා වල නැත්නම් ඒ දේශ සීමා වල තියෙන විශ්වාසයන්, සංස්කෘතීන් එක්ක ඒ සියල්ල අපේ ඔළුව වලටත් ආපුවාම අපි අපේ මනස් ඇතුළෙත් එමන රාජ්‍යයන් නිර්මාණය වෙනවා. ඒකට අපිට දැන් බලන්න පුළුවන් තමන්ගේ මනසට එබිකම් කරලා අපේ මනස ඇතුළේ තියෙන කුමන රාජ්‍යයක්ද? ඒ රාජ්‍යයේ තියෙන බලාපොරොත්තු අපේක්ෂාවන් මොනවද? අද හොඳ අභ්‍යාසයක් ඔබට. දැන් මේ කාලේ අපි කලින් සඳහන් කළා වැඩිපුර හිතන්න ඕන කාලයක්. හිතන්න. අපි ගිහිල්ලා එනම් තවත් කෙටි විරාමයකට. නැවතත් නින්නද සජීවී සංවාදයේ සමගයි මේක වන්නේ බොහෝ දෙනෙක් කතා බහ කරන්න උත්සාහ කරන අපට අභියෝග හමුවේ චින්තනම විප්ලවයක් අවශ්‍යද කියන කාරණේ අපි දැන් අවශ්‍යයි කියන තැනට සංවාදයේ පැමිණලා තිබෙනවා. බොහෝ දෙනෙක් කතා කරන්න උත්සාහ කරනවා. 066 22 83 609 ඔබට විවෘතයි. අපි යනවා බුලත් සිංහලට යන්නේ කුමාරනායක මහත්මයා ඉන්නවා. අයබෝන් ඔබට. අයබෝන්. ඔව්. රූපවාහිනී යන්ත්‍රයේ හඬ හොඳටම අඩු කරලා කතා බහ කරමුද? හොඳයි. ඔව්. මගේ ප්‍රශ්නයක් නැහැ පොඩි තොරතුරක් ගැන ඔබතුමාගෙන් දැනගන්න. බොහොම කාලීන බඩසටහනක් ඇත්තටම මම දකින විදිහට මේ නව චින්තනයක් නැත්තම් අලුත් විදිහට හිතන්නේ කියලා අපි නිරන්තරයෙන්ම සාකච්ඡාවට බඳු වෙන කාල පරිච්ඡේදයක් මේ කාල පරිච්ඡේදය. අපි නව චින්තනයේ කොයි කඳවුරක සිටද අපි හිතන්නේ? එක්කෝ දැන් ප්‍රාග්ධනමය කඳවුරේද නැත්නම් විඥානමය කඳවුරේ ඉඳලාද මේ කවරනම් වූ කඳවුරක් තුල ඉඳගෙනද අපි මේ නව චින්තනය ගොඩනගන්නේ? දැන් හැමතැනම දේශපාලනඥයන් විසින් මේවා අවුරුදු කියන අලුතෙන් හිතන මොකක්ද හිතන්නට තියෙන මේ පරිසරය තුල කොහොමද අපි අලුතෙන් හිතන්න කියන එක මට්ටක් චුට්ටක් ඔබතුමාලා පැහැදිලි කරලා දෙනවා නම් ඒක හොඳයි කියලා මම විශ්වාස කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමන්ට. 066 22 83 689 විවෘතයි. බොහොම ඍජු ප්‍රශ්නයක් දේශපාලනික ඔබතුමා යොමු කරන්නේ වසන්ත බණ්ඩාර මහත්මයා. ඒ ප්‍රශ්නෙත් ඔබතුමන්ට අදාළ කරගන්න පුළුවන්. නමුත් මෙතුමා කියපු කාරණේත් එක්ක මේ චින්තනමය වෙනසක් කියන කාරණේදී අපි
බරපතල විදිහට මෙතුමා කිව්වේ මේ ධනවාදී අර්ථක්‍රමයට සහ ප්‍රාග්ධනයට මෙතුමා ඒ ප්‍රහාර එල්ල කරන්නේ. හැබැයි දැන් ආපහු ගත්තාම මෙම්ම ධනවාදයට එරෙහිව විරුද්ධව අභ්‍යාස කරපු දර්ශනයන් සහ ඒ කණ්ඩායම් පිළිබඳ තුරට ප්‍රමාණවත් කාලයක් නැහැ. හැබැයි ඒ සියල්ලත් මේ චින්තනමය වෙනස්කම් අරමුණු කරගෙන නේද කරේ. ඒ චින්තන විප්ලවයක් නේද කරේ. ඒ අතර සම්බන්ධයත් පැහැදිලි කරන්න පුළුවන්. අර ප්‍රශ්නෙත් අදාළ කරගන්න පුළුවන්. ඒකටම යන නිසා. පැහැදිලි. දැන් මාක්ස්වාදයට අනුව සමාජ පරිණාමය විග්‍රහ කිරීමේදී අපි සලකනවා ආර්ථික ක්‍රමයේ උපරි ව්‍යුහය තමයි සංස්කෘතිය. ඊට උඩින් තමයි චින්තනමය ධාරාව තිබෙන්නේ කියලා. සංස්කෘතිය හා බැඳුණු. නමුත් ඇත්ත වශයෙන්ම මේ පිළිගැනීමේ යම් ගැටලුවක් තියෙනවා. දැන් අමරසේකර මැතිතුමා වැනි විද්වතුන් කියන්නේ ඒකම එකිනෙකට උඩින් තියෙන දෙයක් නෙවෙයි. ඒක සමාන තලයක තියෙන දෙයක්. අර්ථ ක්‍රමය, සංස්කෘතිය, චින්තනය. මේක මේ තුන එකට බැඳිලා තියෙනවා. එක තලයක තියෙන මේ එකිනෙකා මත මේකෙන් බලපෑම් ඇති කරනවා. එතකොට සමාජ විප්ලවයක් කරන්න පුළුවන්ද චින්තනමය විප්ලවයක් සිදු වෙන්නේ නැතුව? දැන් සමාජවාදී රටවල සංස්කෘතික විප්ලවය කියලා ක්‍රියාන්විතයක් දැන් චීනය වගේ නම් මේක එහෙම නම් කරලම ඒක දියත් වුණා. ඒක ඇතුලේ වෙන දේශපාලන ක්‍රියාන්විතයක් තිබුණා. නමුත් ඒකේ අවංක අරමුණ තිබුණේ සමාජ අර කියන ඉගැන්වීම අනුව ආර්ථික වෙනස් පරිවර්තනයකට පසුව සමාජ පරිවර්තනයට අදාළ සංස්කෘතික වෙනස්කම් සිදු කරන්න නැවත විප්ලවයක් ඕන කියලා. එතකොට සෙන්රත් මහත්තයා කියපු කාරණයට අනුව චින්තනමය වහල්භාවයෙන් ගැලවෙන්න පුළුවන්ද මානසික වහල්භාවයෙන් ගැලවෙන්නේ නැතුව? දැන් හිතන්න දැන්වලකින් බැඳලා ඉන්න භෞතිකව වහලෙක් ලෙස ඉන්න මිනිහෙකුටත් මානසිකව මේ මානසික වහල්භාවයෙන් ඔහුට මානසික වහල්භාවයෙන් තොරව හිතන්න බෑ. මොකද ඔහු භෞතික වශයෙන් හැම තප්පරයක්ම ගෙවන්නේ අර දැන්වලත් සමග බැඳිච්ච ජීවිතයක් ඇතුළේ හින්දා. නමුත් අපි ඒ භෞතික ක්‍රියාවලියෙන් ආර්ථික ක්‍රියාවලියෙන් වියුක්තව චින්තනමය ක්‍රියාවලියක් තියෙන්න පුළුවන්. තියෙනවා අනිවාර්යයෙන්ම. අපි වැඩවසම් යුගය කියලා හඳුන්වන මේ ආර්ථික සංවර්ධනයේ පරිණාමයේ සමාජ පරිණාමයේ ඒ අවධියට වඩා පහළ අවධියක් කියලා සලකන අවධියකදී මහා දියුණු දර්ශනයක් බුදුදහම මුල් කරගෙන ලෝකයේ ව්‍යාප්ත වුණා. right? එතකොට බුදුදහමෙන් අපිට කරන අපි ඉගෙන ගන්න මූලිකම දේ තමයි මානසික වහල්භාවයෙන් ගැලවීම. මානසික වහල්භාවයෙන් ගැලවීම තමයි බුදුදහමේ මූලික ඉගැන්වීම. ඒක ඇතුලේ තමයි අර චින්තනමය විප්ලවය සිදු වෙන්නේ. මානසික වහලෙකුට බෑ මේක ඒ වෙනස කරන්න. ඒ චින්තනමය පරිවර්තනය කරන්න තමා තුලත් සමාජය තුලත්. එහෙම චින්තනමය ධාරාවක් නව චින්තනයක් නිර්මාණය කරන්නත් බෑ. ඉතින් දැන් අපි ධර්මපාලතුමා ගත්තම අපි මේ බුදුන් වහන්සේ දැන් බුදුන් වහන්සේ ඒ චින්තනමය විප්ලවය හුදු අධ්‍යාපනය මගින් පමණක් එහෙම නැත්නම් බුදුන් වහන්සේ සොයාගත් සත්‍ය ප්‍රකාශ කිරීමෙන් පමණක් නෙවෙයි ඒ චින්තනමය විප්ලවයේ සමාජය කළේ. ඒ සඳහා සංවිධානයක් නිර්මාණය කළා. සම්බුද්ධ ශාසනය. හරි? එතකොට ඒ සංඝ සමාජය කියන එක ආයතනයක්. right? එතකොට ඒ ආයතනයට පැවැත්මක් තියෙනවා. ඒ ආයතනයට බඳවා ගැනීමේ ක්‍රියාවලියක් අපි මේ අද කියන ආයතන කියලා අපි හඳුන්වන ධනපති ආර්ථිකය ඇතුළේ තියෙන ආයතනයක ලක්ෂණත් ඒක ඇතුළේ අපිට වෙන් කරලා විචේදනය කරලා පෙන්වන්න පුළුවන්. එතකොට මේ ආයතනයේ පාවිච්චි කරමින් තමයි මේ සමාජයේ මිනිසුන් අර මානසික වහල්භාවයෙන් ගලවා ගන්න අතරතුර මේ චින්තනමය විප්ලවය කළේ. ඒක නිකන් හුදු එක දේශනයකින් හරි එහෙම නැත්නම් දේශන දෙමින් ගිය මේ පණිවිඩකරුවන් විසින් කරපු දෙයක් නෙමෙයි. මහා සංඝ සමාජය එදිනෙදා මිනිසුන්ගේ ජීවිතයේ උපතේ සිට මරණය දක්වා නිරන්තර බලපෑමක්, නිරන්තර ඉගැන්වීමක්, නිරන්තර අභ්‍යාසයක්, නිරන්තර පුහුණු කිරීමක්.
ඒක ඇතුළේ තමයි මේ මහා පරිවර්තනය වෙන්නේ. එතකොට ධර්මපාලතුමා ඒ මානසික වහල්භාවයෙන් මිනිසුන් ගලෝගන්න තමයි එතුමාගේ මූලික ඉගැන්වීම් සහ සමාජ මැදිහත්වීම් සියල්ලම මේ කේන්ද්‍රගත වුණේ. එතුමා මේ මධ්‍යප ව්‍යාපාරය දියත් කරන්නෙත් ගවමස් විරෝධී ව්‍යාපාරය දියත් කරන්නෙත් අර කියන බටහිර සංස්කෘතියේ බටහිර ජීවන ක්‍රමයට පහර දෙන්නේ. ඒක හිලා දකින්න. ඒක හිලා දැකලා ඒක පහත් කියලා ඒක පහලට දාපුවම තමයි මිනිස්සු හිතන්න පෙළඹෙන්නේ අපි එහෙනම් ඊට වඩා උසස් අපි ඒ මනෝභාවයෙන් ගැලවෙන්න ඕන කියලා. එතකොට ඒ විදියට දැන් එහෙම ගලවා ගැනීම සඳහා තමයි මේ මානසික වහල්භාවයෙන් ගලවා ගැනීම තමයි එදා ධර්මපාලතුමාගේ ව්‍යාපාරයේ ප්‍රධාන අරමුණ උනේ. ඒතර බුදුන් වහන්සේගේ ඒ ඓතිහාසික සමාජ මේ බුදුදහම මුල් කරගත්තේ පරිවර්තනය තුලත් මූලික දේ තමයි මේ මානසික වහල්භාවයෙන් මිනිසා ගලවා ගැනීම. එතකොට දැන් අපි ඉදිරියේ තියෙන අභියෝගෙත් ඒක. මේ දන්වැල වෙනුවට වෙනත් උපාංග යොදා ගනිමින් ජනමාධ්‍යද ඒ වෙනත් දිරිගැන්වීම් ඒ සියලු දේ වෙළඳපොළ භාණ්ඩ විවිධ පරිභෝජන උපභෝග භාණ්ඩ නිෂ්පාදනය කරමින් ඒවා ප්‍රචලිත කරමින් ඒ ඇති කරන මේ බැඳීම. බැඳීමත් එක්තරා විදියක වහල්භාවයක් තමයි. ඒ බැඳීමෙන් ගැලවෙන්න බෑ. ඒක මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වුණා වගේ. ඒ ජීවන ක්‍රමයට පුරුදු වුණාම අපි ඒක ඔස්සේම ඊට අනුව හිතන්න ඊට අනුව ජීවත් වෙන්න. ඒ කියන්නේ හිතන විදියට අනුව ජීවත් වෙන්න නෙමෙයි. ජීවත් වෙන විදියට අනුව හිතන්න පොළඹවනවා. ඒක තමයි වහල්භාවය. right? එතකොට අපි කියනවා නම් මේ සමාජයේ වෙනසක් ඕන කියලා එතුමා කිව්වේ සරත් මහත්මයා මම හිතන්නේ කිව්වේ වෙනසක් ඕන කියනවා මොකද්ද වෙනස කියලා නේ දැන් එතකොට අන්න එක තමයි ඒ වෙනස කොයි කඳවුරේද හිටගන්නේ අපි පැහැදිලිව එතුමා කොයි කඳවුරේද හිටගන්නේ කියලා ඒ කඳවුරු එතකොට ඒකෙන් අදහස් වෙන්නේ ඒ කියන්නේ මොකද්ද ඉලක්කය මොකක්ද යොදා ගන්නා ක්‍රමවේදය ඒක අපි කතා කරන්නේ මේක පැහැදිලි කරගන්න කොයි කඳවුර නියෝජනය කොයි කඳවුරද හිටගන්නේ හැබැයි කොයි කඳවුරු නියෝජනය කරන දේශපාලන පක්ෂයක් කරලා දෙන්න කියන කාරණේ නෙමෙයි මේ. ඕන එතෙන්ට පටු කිරීමක් නෙවෙයි. එතකොට අපි වහලෙක් දන්වැල ගලව ගන්න නම් ඒ දන්වැල ගැට ගහලා තියෙන්නේ කොහොමද? ඒක කොච්චර ශක්තිමත්ද? යතුරු තියෙන කාතේද? දැන් එහෙම වහලුන් කැරලි ගහලා වහල්භාවයෙන් මුදාගත් මිදුණු අවස්ථාවල් තියෙනවා ලෝකේ. අවසානයේ මරා දැමුවා හරි වෙන්න පුළුවන්. රෝ සැලසුම් කරලා යතුරු කාගාවක් තියෙන කියලා ඒක අඳුනගෙන අවස්ථාව ලැබුණු ගමන් ඔහුව පෙරලා දමා යතුරු අරගෙන ඒව ගලව ගන්න එවැනි අවස්ථාවල් ඉතිහාස කතාවල් තියෙනවා. එතකොට මේ ක්‍රියාවලිය ඇතුලේ මේ ක්‍රියාවලිය රික්තකයක සිදු වෙන්නේ නැහැ. මේ ක්‍රියාවලිය අර කියන ප්‍රාග්ධනයේ මහා බලපෑම ඒ උපාංගවල සියලු බලපෑම් ඇතුලේ තමයි සිද්ධ වෙන්නේ. හැබැයි අපි ඉන්නවා ඊටාම වාසිතහගත තත්වයක අප්‍රිකාවේ වෙනත් මේ නොදීනු රටකට වඩා මොකද අපිට ඓතිහාසිකව අපේ සભ્યත්ව උරුමයක් තියෙනවා. ඒක ඊටාම ශක්තිමත්. එතකොට අපිට එතනින් පටන් ගන්න තැනක් තියෙනවා. අපි බිඳුවෙන් නෙමෙයි පටන් ගන්න. අපි මේ නැති කරපු දෙයක් නැවත පණ ගස්ස ගන්නයි මේ උත්සාහ කරන්නේ. අලුතෙන් බිඳුවේ සිට ආරම්භ කරන්න නෙමෙයි. මා සේවය කරලා තියෙනවා විවිධ ඊටාම නොදීනු ගෝත්‍රික ඉන්න රටවල් වල සේවය කරලා තියෙනවා. දීර්ඝ කාලයක් ඔවුන් ඇසුරු කරලා තියෙනවා. ඉතින් එවැනි රටවල් වලට ගියාම තමයි තේරෙන්නේ ඒ අලුත් ආගම් ගිහිල්ලා දැන් ක්‍රිස්තියානි දහම වුණත් විවිධ 10ක් 15ක් පල්ලි වර්ග තියෙනවා. ගිහිල්ලා අර රික්තකයකට කඩාපයින්නවා වගේ ඔළුවේ මුකුත් නැති මිනිහෙකුට ගිහිල්ලා අලුතෙන් සියල්ල ඔළුවට වක් කරනවා වගේ ඉතා පහසුවෙන් ඔවුන්ව ඒ ආගමට හරව ගන්නවා. ඒක හරි පහසුයි. ඒතර ඒක දිහා බැලුවම පේනවා අපේ වැනි රටක එහෙම කරන්න පුළුවන් වුණාද? බැරි වුණා. අවුරුදු මේ 500 ගානක් ගිහිල්ලා මේක එහෙම හරවලා කනපිට ගහලා වෙනස් සමාජයක් බවට පත් කරන්න බැරි වුණා. ඒ සියලු උත්සාහයන් පරාජය කරලා ඒත් අපි මේ අබල දුබල තත්වයේ යටතේ අර සියලු වැරදි තිබියදී අපි යම් පදනමක ඉන්නවා. ඒ නිසා අපි වාසිතාවක තත්වයක ඉන්නවා. ඒ නිසා අපි අතීතයට ආපසු යනවා බර කරත්තු ගේට යනවා කියන එක නෙමෙයි. චින්තනමය වශයෙන් මේ මුතුන් මිත්තන් ආපු පාර දිගේ යම් දුරක් ආපසු ගිහිල්ලා බැලුවොත් අපිට මොනවද වෙනස් කරගන්න ඕන කියලා හිත යම් අවබෝධයක් ලැබෙනවා. ඊළඟට අපි තුලට නැඹුරු වෙලා
අපි ඔය කියන මානසික වහලුන්ද එහෙම නැත්නම් චින්තනමය වහලුන්ද කියලා සිතා බලන්න. එක ශක්තිමත් තැනක් තියෙනවා. අවස්ථාවක් අපිට එනවා ඒ අඩිපාර දිගේ පහළට ගියොත්. දෙනවා. දැන් ඔබතුමා කියපු කාරණේ දැන් මට එමතුමකට යන්න ඉඩ දෙන්න ගිහිල්ලා එන්නම්. 066 22 83 669 ජයසිරි මහත්මයා ඔබ ඉන්නේ අයබෝන්. සුබලතෝරද? සුබලතෝර. ඔව් සුබ වාසනාවන්ත නවසරක් වේවා. දවසක් වේවා. ඔව්. නිවේදක ඔබතුමාට අපේ උගතුන් දෙදෙනාට මට මේ අදාළක් සහ ප්‍රශ්නයක් අපි විමසන්න තියෙනවා වසන්ත බණ්ඩාර මහත්තයාගේ සේනාරත්න මහත්තයාගේ මහත්තයෝ මේ චින්තන විප්ලවය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ ගැන කියපු නිසා මම මේ කතා කරන්නේ උන්වහන්සේ ගෙනාපු චින්තන විප්ලවය අද මල් වට්ටියකටයි හඳුන් කූරු පැකට් එකකටයි පොල් තෙල් පහනකටයි සහ ගාථා වට්ටෝරුවකටයි ගෙනල්ලා අපිව හිර කරලා අපිට නිවන හෝ මාර්ගඵලය හෝ සැබෑ සමානාත්මතාව වාදියා යන කියන එක අපි බැහැර කරලා තියෙනවා. පුළුල් ලෙස ආත්මාර්ථකාමී බෞද්ධ සමාජයකට ඒ කියන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කියනවා බෞද්ධ ධර්මය පෝෂණය කරනවා ආරක්ෂා කරනවා දැක ගන්නවා කියලා අද මේ වෙනකොට අපිට තේරෙනවා අපේම මහා සංඝරත්නය ආදානයේද භූමි දානයේද කියන කොටසේ වාද විවාද කරනවා. ඒ පැත්තෙන් කොරෝනා වසංගතයේ ව්‍යාප්ත වෙලා මිනිස්සු දවස ගානේ 5 4 3 ගානේ මෙරි වැටෙනවා. ඒකට උත්තරයක් නැහැ. එක පැත්තකින් සේනා දළඹුවා ව්‍යාප්ත වීගෙන එනවා කුෂිකර්මාන්තය විනාශ කරගෙන යනවා. එක් පැත්තකින් කැලෑහෙලි කරගෙන යනවා. රාජ්‍ය පාලකයෝ සේනා දළඹුවා ගැන කියලා වොයිස් කට් දෙනවා. කැලෑහෙලි කරන එක ගැන අපිට නියම වොයිස් කට් එකක් දෙන්නේ නැහැ. අර හරියට ලෙනින් මැතිතුමා විප්ලවය කරලා ගෝබචොප් වෙනකන් ඇවිල්ලා අද පුටින් කරන න්‍යායම තමයි අපේ රාජ්‍යපාලකයෝ කරන්නේ. මම පෞද්ගලිකව ලෝක දේශපාලන සමාජවාදී ගැන ගත්ත සාමාන්‍ය මිනිහෙක් කියලා හිතන ගෝබචොප් කරපු වැඩේ හරි කියලා. ඒක තමයි රුසියාවේ අභ්‍යන්තරය අපි ඉගෙන ගත්තේ. චීනයේ අභ්‍යන්තරය අදටත් අපිට හංගනවා. අපිට ඇයි කස්තෝට බැරි වුණේ අවුරුදු 40 ගානක් පාලනය කරලා රාහුල් කස්තෝ නැමැති වෙනත් කෙනෙක්ව බිහි කරන්න බැරි වුණේ. ඒ සමාජවාදයේ තියෙන ආත්මාර්ථකාමී කුහකකමක්. ඒක අපි පිළිගන්නේ මම ඒක බැහැර කරනවා. ඔබතුමාලට තියෙනවා නම් ඒකට උත්තරයක් මම බලාපොරොත්තු වෙනවා. අපිට ඇයි වසන්ත බණ්ඩාර මහත්තයෝ සේනාරත්න මහත්තයෝ මේ සමාජවාදී හෝ මේ කියන උපකල්පන මේ මොනවත් ලෙනින්ගේ මාක්ස්ගේ එංගල්ස්ගේ කතන්දර නැතුව තථාගත බුදුරජාණන් වහන්සේගේ ඔබතුමාලත් මේක පිළිගන්නවනේ ඇත්ත කතන්දරේ. මේ නිවේදක මාත්‍ය පිළිගන්නේ නැති කියලා මම පිළිගන්නවා. ඇයි අපිට මේක මේ අපේ මහා සංඝරත්නය පෙරමුණ අරගෙන මේ අත පාස් නැති දේශපාලකයන්ගේ උප්පරවැටි තරම්බෝල් දේශපාලක ඔබතුමාලත් සමහර තැන්වලදී අහුවෙලා තියෙනවා එහෙම අපිට දැනෙනවා. අපි මේ උප්පරවැටිට අහුවෙන්නේ නැතුව අපේ මේ අහිංසක රටවැසියට සැබෑ බුදුදහමේ චින්තන විප්ලවය බුදුරජාණන් වහන්සේ අවුරුදු 6ක් දුක් විඳලා හොයාගත්ත චින්තන විප්ලවය ඇයි දෙයනේ අපිට මේක කියලා දීලා මේ දුක් විඳින ජනතාව ගොඩ ගන්න වැඩසටහනක් නැත්තේ. එහෙම ක්‍රමයක් ඔබතුමාලට ඔළුවට එන්නේ නැද්ද? මම ඒක පැහැදිලි කරලා කියන්න තමා වෙන්න. මගෙන් වල ඇතනක් හිතුණා නා. මම සූතිය ඔබතුමන්ට අපේ මට ඉතා ඉක්මනින් දයාරාවනගොඩ මහත්මයාත් පින්වා තලව කෙලින් අයිබෝන් ඔබට සුබ නවසරක් නිරෝගී සුව සම්පන්නිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම දැන් මෙහෙමයි නව චින්තන එහෙම නැත්නම් නව නිෂ්පාදන කියන මේවා ඇත්තටම අපි කතා කරන දේවල් ඇත්තටම සෑම වසරකම සෑම විටම මේක අපේ අලුත් වෙවි එනවා. නමුත් ඒකත් අර නිකම් මේ හතු පිපුණා වගේ ඇවිල්ලා එහෙම නතර වෙනවා. අපි දන්නවා කොවිඩ් පළවෙනි පැල්ලේදී නිෂ්පාදන විශාල ගණනාවක් මේ රටේ කරා. ඊට අමතරව අපි දන්න ගම්පල ප්‍රදේශයේ තරුණෙක් මේ අපේ ඔය මේ ප්ලාස්ටික් අපද්‍රව්‍ය නැවතවතාවක් මේ එක ප්‍රතිචක්‍රීය කරන්න මේ හැදුවා මේ යන්ත්‍රයක්. මේවා ඔක්කොම නතර වුණා. ඒ කියන්නේ අපි නැවතවතාවක් අර මේ චින්තනය අපි දැන් අලුතින් චින්තනයක් හොයා ගැනීමක් මොන හරි දෙයක් කරපුවම මේක නතර කරනවා නිලධාරී පැලැන්තිය සහ අපේ ඉන්න දේශපාලනඥයෝ. ඉතින් මේ කච්චත් එක්ක මම වසන්ත බණ්ඩාර මහත්තයාගෙන් අහනවා මොකද වසන්ත බණ්ඩාර මහත්තයා කොට හොඳ පැහැදිලි උත්තරයක් තියෙනවා. මේ කොටසත් එක්ක
අපිට පුළුවන් ද අලුත් චින්තනයක් මෙයා කරන්න. උදාහරණයක් විදිහට අර මං කිව්වේ ගම්පල හදපු මේ ප්ලාස්ටික් මේ අපද්‍රව්‍ය ඊළඟට මේ දිනපතා එකතු වෙන මේ බැහැර කරන අපද්‍රව්‍ය ප්‍රතිචක්‍රිය කරන්න ඒක ගන්න මේ හදපු එකද. ඒක එතනම නැති වුණා. ඉතින් ඇත්තටම කෙනෙක් බොහොම අපහසුයෙන් කරනදී පැහැදිලි ඔබතුමාගේ ඔව්. ඉතින් මෙන්න මේ දේ කරගන්න පුළුවන් වේද කියන එක අපි ඔය දැන් ඉන්න නිලධාරි පැලැන්තිය සහ මේ දේශපාලනඥයෙක්. බොහොම ස්තුතියි ඔබතුමන්ට. දදිගම ජයරත් මහත්මයා ඔබත් අපිට රැඳී සිටියා බොහෝ වෙලා. අයිබෝන් ඔබට තාම කෙටියෙන් ඔබේ ප්‍රශ්න යොමු කරන්න. ඔව් දදිගම ජයරත් මහත්මයා අයිබෝන්. ආයිබාන්ට සුබ නව වසරක් වේවා. සුබ නව වසරක් ඔබතුමාට. ඔව් ඒ වගේම මේ ලෝකේ තරම්ම දියුණුයි කිව්වට දියුණු වෙලා නැහැ. ලෝකේ ඉස්සෙල්ලාම අඳට ගියත් මොනවදවත් පරමාණු බෝම්බේ මේ ඇති කෙරුවෙත් මිනිස්සයා දැන් මේ කොවිඩ් කියන විස බීජෙත් කිනක් තියෙන මිනිස්සයා විසින් මොලෙන් ඒකින්ද ලෝක විනාශයක් වෙලා තියෙන්නේ. ලංකාවේ කිසිම කෙනෙක් අලුත් දෙයක් නැහැ. පරණ දේවල්මයි තියෙන්නේ. දැන් මොනවා හිතුවත් අපිට මේ විදේශීය රටවලින් ගේන්නේ රෝග. ඉතින් අපි මේවෙන් බේරෙන්න ඕනේ. දැන් ඔය විදේශිකයන් ගෙන්නවනවා කියන්නේ ඒ රෝග තමයි ගෙන්නවන්නේ. ලංකාවට මොනවද දන්නේ නැහැ. ලංකාවේ ඉන්නේ ඔක්කොම වහල්ලු. පිටරට යවන්නෙත් වහල්ලු. මේ ගාමන්ටවල ඉන්නේ පැය 18ක් වැඩ කරන වහල්ලු. ඒකින්ද අපිට කියන්න තියෙන්නේ අනාගතේ බොහොම දරුණුයි කියලා කියන්න පුළුවන්. එහෙනම් තෙරුවන් තරණයි. සුබ අලුත් අවුරුද්දක් වේවා. සුබ අලුත් සුබ නවසරක ඔබටත් තෙරුවන් සරණයි. දැන් අපිට එච්චරම හිත ඇත්නම් අපිට පත කුඩාද කියලා කතාවක් තියෙනවා. හිතන්න පුළුවන් නම් වඩා නිවැරදිව හැරෙන්න පුළුවන්. සෙනරත් මහත්මයා බොහොම ප්‍රශ්න බොහොමයක් තියෙනවා. මේ දැන් මෙතුම නවත්තපු එක තැනක් තියෙනවා. ඒ තමයි දැන් අපි ආපහු ගියා. දැන් අපි දැන් බොහෝ වෙලාවට සමාජවාදී කඳවුර මාක්ස්වාදී දර්ශනය තුළ ඉඳගෙන තමයි බොහෝ පරමාදර්ශයන් ගේන්නේ. හැබැයි අපි ටිකක් ඈතට ගියා. දැන් ඊට එහා දැන් සමහරට මාක්ස්වාදී ලෝකේ ප්‍රචලිත වෙන කාල සීමාව වෙනකොට අපි මෙහි අධිරාජ්‍ය විරුද්ධ අරගලයන් තිබුණා. අපේ කැරලි අපි පැවැත්තුවා. අසමානාත්මතාවය වෙනුවෙන් කැරලි පැවැත්තුවා. අපේ ඉඩම් වල අයිතිය පිළිබඳව අපි සාකච්ඡා කරා අපේ ඉතිහාසය තුළ. ඒතකොට දැන් අපිට කිසියම් සටන් කරන්න අර්ගල කරන්න ඔබ කිව්ව සભ્યත්වයේ විඥානය ඇතුලේ ජාතිකත්වයේ පිළිබඳව හැඟීම් මෙතුමා කිව්ව කාරණේ ඇතුලේ අපි එහෙම නිකන් හිස් ජාතියක් නෙවෙයි. බටහිර ජාතීන්ට පවා ඇවිල්ලා අපිව යටත් කරලා අපි පංචමහා වාද කියනකොට කොයිතරම්නම් අපි වාද විවාද කරාද පිටස්තර කණ්ඩායම් එක. ඒකට දැන් ඉබ්බන්දු දාර්ශනික පදනමක් පිළිබඳව චින්තනයක් හදන්න බැයිද? දැන් පසු කාලීනව දේශපාලනික වශයෙන් අපි කතා කරන මේ මාක්ස් ලෙනින්වාදී දර්ශනය ඔබට ගියපු මේ චින්තන මේ වෙනසක් පිළිබඳව අපිට පූර්වදර්ශන ගේන්න බැයිද අපිට මෙතෙන්ට? පුළුවන්, පැහැදිලිවම පුළුවන්. මාක්ස් ලෙනින්වාදය පමණක් නෙවෙයි ලෝකයේ තියෙන ඕනෑම දර්ශනවාදයක් ඒ ශාස්ත්‍රවරුන් දේශනා කරපු ස්වභාවයෙන්ම ලෝකේ පවතින්නේ නැහැ. මාක්ස් වාදය විතරක් නෙවෙයි බුදුදහමත් බුදු පියාණන් දේශනා කර ස්වභාවයෙන්ම දැන් නැහැ. අර ඒකනේ අර කෙනෙක් කිව්වේ දැන් මේක මල්ලට්ටියටයි ලාම්පු තෙල් වලටයි අර ඒකට මට ළඟු වෙලා. ඒක ස්වභාවයක්. කාලය සමග පෙරලෙනකොට ඕනෑම දර්ශනවාදයක් මුල් ස්වරූපයෙන් පවතින්නේ ඒක කතෝලික ආගමටත්, ඒක බුද්ධ ආගමටත්, හින්දු ආගමටත්, කොන්ෆියස් ධර්මයටත්, ජුදාගමටත් සියල්ලටම වළංගුයි. ඒ නිසා මාක්ස්වාදයට ඒක ලෙසම අදාළයි. ඒකෙන් අදහස් වෙන්නේ මාක්ස්වාදයේ එදා කාලීනව ඓතිහාසිකව පැනනගුණු පසුබිම වැරදි කියලා. එහෙම දෙයක් එදා ඒ ඓතිහාසිකව පැනනුණා. අද අපි මුණ දෙන සමහරගේ වතයක් තියෙනව නේද මාක්ස්වාදයේ? දැන් මේක මේ එන ප්‍රශ්නයක්. දැන් බොහෝ දෙනෙක් ප්‍රශ්න කරනවා මේ මාක්ස්වාදය කියන්නේ බුදුදහමේ පදනමින් නිර්මාණය වූවක්ද කියන කාරණේ සම්බන්ධ සමාජවාදී සංකල්ප පිළිබඳ කතා කරනකොට මාක්ස්වාදය තුල තිබ්බ. ඔව්. ඒක පැත්තකින් ගත්තාම එහෙම දෘෂ්ටියක් නැද්ද ඇතුලේ? තියෙනවා. පැහැදිලිවම තියෙනවා. බුදු පියාණන් දේශනා කරන්නේ මේ ඓතිහාසික දහම එක් ආකාරයකින් ගත්තාම ගෝත්‍රික සමාජයන් බිඳ වැටුණු ඓතිහාසික යුගයකදී ඒ ගෝත්‍රික සමාජයන් පවත්වාගෙන ආපු සප්ත අපරිහානීය ධර්මයන් පසුබාලා වෙනත් ලෞකික ආශාවන් සඳහා මිනිහා යුද වැදෙන යුගයකදී. ඒක නවත්තන්න තමයි බුදු පියාණන් මේ මහා දාම දේශනා කොට වදාළන්නේ. ඒ වගේම තමයි මේ මාක්ස්වාදී දහම කියන එකත් නිර්මාණය වෙච්ච බටහිර යුරෝපයේ බුදුහාමුදුරුවන් ජීවමාන කාලයේම ජීවත් වෙච්ච තේලිස් වගේ පඬිවරු සහ වෙනත් පඬිවරු භෞතික ලෝකයේ අධ්‍යයනය කරමුණුත් මිනිහාව එවැනිම තැනකට ගෙනියන්නට ගත්ත උත්සාහයන් තියෙනවා. ඒක විශාල පරිශනාත්මකව හොයාගන්න කාරණාවක්. ඒ නිසා කොයි
පෙරදිගත් අපරදිගත් දෙකේම මානව සංහතියේ වුවමනාවන් වෙනුවෙන් කතා කරපු වැඩ කටයුතු කරපු දේශනා කරපු සංඝ සංවිධාන වගේ විවිධ සංවිධාන නිර්මාණය කරපු ආයතන ගණනාවක් තියෙනවා. හැබැයි ඒ සියල්ල කාලයේ වැලිතලාවෙන් පෙරලි යනකොට වෙනස් වෙනවා. ඒක තමයි සදාතනික දහම. ඒ නිසා බුදුදහමත් මුල් ස්වරූපයෙන් පවතින්නේ නැහැ ලෝකෙ කොහෙවත්. මොකද ඒ වකවානුව දැන් ලෝකෙ නැහැ. ඒ නිසා කාලයට අදාළව වෙනස් වෙමින් යනවා. ඒ නිසා සත්‍ය වෙනස් වෙන්න බෑ. නෑ. ඒකේ පදාර්ථය වෙනස් නුනාට ස්වරූපය, පෙනුම වෙනස් වෙනවා. ඒක වළක්වන්න බෑ කාටවත්. ගල් ගඟේ පටන් ගන්න තැන හතරස් ගල මූදට වැටෙන කිට්ටුවට එද්දි රවුම් වෙනවා. ඒ මහා නොතේරෙන කළු ගල වුණත් වෙනස් වෙනවා. ඒක ස්වයං ස්වභාවය. වෙනස් වීම කියන්නේ යථාර්ථය. ඒ නිසා මේ දහමක් වෙනස් වීම, දර්ශනයක් වෙනස් වීම සාමාන්‍ය දෙයක්. ඒ නිසා අද අපට අවශ්‍යයි නව දහමක් සොයා ගන්න. ඒක තමයි මම හිතන්නේ අපි සාකච්ඡා කළ යුත්තේ මේ සියල්ල යම් ප්‍රමාණයකින් සාකච්ඡා කරයින් පස්සේ මොකක්ද අද අපේ ජීවන දර්ශනය කරගත යුත්තේ? මොකක්ද හෙට දවස අපි ගොඩනගා ගැනීම සඳහා අර පරාර්ථකාමී මිනිහෙක් නිර්මාණය කර ගැනීම සඳහා අපි පිහිට කරගත යුත්තේ? ඒ නිසා නව දර්ශනයක් නිර්මාණය කර ගැනීම සඳහා අපිට අවශ්‍යයි අද අපේ රටේ ඓතිහාසික පැවැත්මත් එක්ක අපි ඇවිදිලා අද නැවතිලා තියෙන තනින් මේ වර්ග සතපුම් 25332ක භූමි ප්‍රමාණය තුල මුහුදෙන් වෙන් වෙච්ච මේ රට තුල ඉන්න සියලුම ජනතාවන්ට එකවන්ව ජීවත් වෙන්න පුළුවන් වෙන විදිහේ පිළිගත හැකි පොදු ධර්මතාවය මොකක්ද? පොදු දර්ශනය මොකක්ද? ජීවන පැවැත්ම සඳහා වෙන දර්ශනය මොකක්ද? අද අපිට එහෙම ජීවන දර්ශනයක් ගොඩනගා ගන්න බැරි විදිහට අපිව හතුරන් හැටියට වෙන් කරන සියුම් රේඛාවන් ගණනාවක් නිර්මාණය කරලා තියෙනවා. අපි දේශපාලන අර්ථයෙන් ගත්තොත් පිළිගන්නවා 1833 ඉංග්‍රීසියෙන් පැමුණුනායින් පස්සේ එක නීතියක් එක රටක් හැදුවා කියලා. හැබැයි ඇත්ත ගත්තාම අද එක රටක් එක නීතියක් නෙවෙයි. මුස්ලිම් විවාහ නීතිය වෙනස්. යාපනයේ තේවසලමේ ඉඩම් නීතිය වෙනස්. උඩරට විවාහ නීතිය වෙනස්. විහාරගම් දේවාලගම් නින්දගම් නීතිය වෙනස්. එක නීතියක් කිව්වට විවිධ කුලකයන්ට අදාළව තවත් ශේෂ කරපු දේවල් තියෙනවා. නිසා ලංකාවේ පූර්ණ ලෙස ධනවාදයේ ඒකීය රටක් හැටියට ඒකීය නීති පද්ධතියක් ලෙස හරියාකාරව ගොනු නොවෙච්ච නිසා විවිධ විලම්භීත ටිකක් රටේ නිර්මාණය වෙලා තියෙනවා. ඒ නිසා අපේ සමාජය ඇතුළේ සිතුම් පැතුම් ආකල්පවලදී විවිධ දේ කතා කරනවා. ඒ නිසා අද අපේ දියුණු මිනිස්සු හැටියට මේ ලංකා පොළොව තලයේ ජීවත් වෙන සියලු දෙනා හැටියට අපි අලුත් දහමක්, අලුත් දර්ශනයක්, අලුත් වැඩපිළිවෙලක්, අලුත් ක්‍රියාමාර්ගයක්, අලුත් භාවිතාවක් ගොඩනගා ගන්නට ඕන. ඒ තමයි මම මේකත් කියලා නවත්තන්නම් ඔබතුමාට ඊළඟ ප්‍රශ්නය වසන්ත බණ්ඩාර මහත්තයා යොමු කරන්නේ. ඒ තමයි මේ තත්ත්වයෙන් නිදහස් වීම සඳහා අපි පැහැදිලි ලෙසම ජාතික විමුක්ති අරගලයක් මතවාදී මේ වශයෙන් දාර්ශනික වශයෙන් අවබෝධයෙන් සමාජය තුළ සාකච්ඡාවකට ගේන්නට ඕන. මොකක්ද අපි අලුත් රටක් හදන්න කරන්නට ඕන දේ? මේ නවයටත්විත්වවාදී ආර්ථක්‍රමය නඩත්තු කරනවාද මේ විදිහටම? අපේ වසන්ත බණ්ඩාර මහත්තයා බොහොම ඉතාම හොඳට පැහැදිලි කරා මේ වහල් අර්ථක්‍රමය මොකක්ද කියන එක. මේ ෆැක්ටරි ගහලා එහෙ ගිහිල්ලත් අපි වහලුන් හැටියට සල්ලි යටත් කළා වැඩ කරලා සල්ලි හොයනවා. අපි මෙහෙ වහල් අයිතිකාරයන්ව ගෙනල්ලා ෆැක්ටරි ගහලා ඒක ඇතුළෙත් අපි වහල් ශ්‍රමය දීලා යටත් නඩත්තු වෙනවා. මේක මෙහෙම කරන්න පුළුවන්ද? අපි ගත්තොත් අවසාන වශයෙන් ගත්තොත් එහෙම අපි ජාතියක් හැට ගත්තොත් ලැජ්ජ වෙන්න එපයි. මේ අපේ හදලා තියෙන ගාමන්ට් එක ඇතුළේ වැඩ කරන්නේ මේ රටේ මව්වරු, නැත්නම් අපේ දුවලා, එහෙම නැත්නම් අපේ සහෝදරියෝ. විදේශයට ගිහිල්ලත් වැඩි හරියක් වහල් කඳුරු වල වැඩ කරලා මැද පෙරදිග වහල් ශ්‍රමය විකුණලා අපේ රට අපේ ඉන්න දේශපාලඥයින්ට දුවන්න කාර් වලට තෙල් ටික ගහන්නේ, හොඳ කාර් ටික ගෙනල්ලා දෙන්නේ ඒ විදේශියෝ නෙමෙයි. නිසා මේ රට ඔසවාගෙන ඉන්නේ මලපොතේ අකුරක් නොදන්න ගැහණු සමහර තැන්වල. ඒ නිසා මේ ගැන හිතුවොත් අපි ලැජ්ජ වෙන්නට ඕන. අලුත් දහමක් අපි සොයාගත්තේ නැත්නම් මේ අවුරුද්දේවත් ජාතියේ අනාගත ඉරණම ඉතාම නරක දැනක තියෙනවා. අපි කුමක් කරමුද? රටට ණය බරක් තියෙනවා. සංචාරකයෝ ගෙන්නන්න වෙනවා. මේ ආදායම් අඩු වෙලා තියෙන වෙලාවක. හැබැයි ආපහු ලෙඩේයිද? අපිට කුමක් වෙයිද? මේ නිසා ව්‍යාකූල තැනක තමයි අපි ජනවාරි 1 වෙනිදාට ආවේ. හැබැයි මේ රට ආපහු වෙනස් කිරීම සඳහා අපි කුමක් කළ යුතුද කියලා හැම තැනම සංවාදයක් ආරම්භ කරන්න ඕනේ. මේ අභියෝග ජයගන්නේ කොහොමද? මම ගැලවෙන්නේ කොහොමද කියලා. අපි ගිහලා යන්න අවසාන විරාමයට රැඳී සිටිමු. ඔබ නැවතත් නින්නාද වැඩසටහන සමගයි. මම හිතන්නේ බොහෝ දෙනෙක්
අපේ වැඩසටහන නාරඹන නිසා අපට බොහෝ ලිපි යොමු කිරීමටත් පෙළඹිලා තියෙනවා. HSHM ජයරත්න බණ්ඩාර මහත්මයා කොබ්බැකඩුව මාවතෙන් අපිට යොමු කරනවා ලිපියක්. ලේනගල තුන්තොට ඉඳන් වැඩසටහන අගයමින් බොහෝ දේවල් ප්‍රශ්න විමසනවා. වැඩසටහනට යම් දිශාවන් පෙන්වනවා. බොහොම ස්තුතියි ඔබට. ඔබට ලියන්නත් පුළුවන්. ඔබේ ගැටලු තියෙනවා නම් ලියා යවන්න, ප්‍රශ්න විතරක් යොමු කරන්න. අපිට මේ තෙන් සිට අවස්ථාවක් ලබා දීමේ හැකියාවක් නැහැ. අපි වසන්ත බණ්ඩාර මහත්මයා දැන් මේ අභියෝග හමුවේ චින්තනමය විප්ලවයක් අවශ්‍යයි කියන තැනට එනකොට දැන් මේක සංකීර්ණ කාර්යයක්. අධ්‍යාපන පද්ධතිය, පාසල් පද්ධතිය දිශාගත වෙලා තියෙන්නේ බටහිර චින්තනමය වෙනසක් සඳහා. අපි ඉන්නේ නවීකරණය වෙච්ච සමාජයක. නවීකරණය ඇතුලේ ප්‍රධාන තීරකයා බවට පත් වෙන ප්‍රාග්ධනයට ලෝපුරා සැරිසරන්න ඕන ඉඩකඩ හදාගෙන ඉන්නවා මාධ්‍ය හරහා, මේ අධ්‍යාපනය හරහා. එතකොට මේ ගිවිසුම් දේශපාලනික දේශසීමා අතික්‍රමණය කරපු ගිවිසුම් වලින් අපි බැඳිලා ඉන්නවා. එහෙව් තීරණාත්මක ලෝකයක් ඇතුළේ ඉඳලා අපිට මේ හුදකලා රාජ්‍යයන් හදන්න පුළුවන්ද? එවැනි චින්තනමය විප්ලවයන් නැති කරගන්න පුළුවන්ද මේ මහා ධනවාදය නැත්නම් මේ ප්‍රාග්ධනය අපි දිහා බලායේදී අපේ ජීවිත සැලසුම් කරද්දී? ඔව් මෙහෙමයි ගමගෙමතුමා අපිට දැන් නැවත බුදු කෙනෙක් පහළ වෙලා හරි දෙවියන් වහන්සේගේ පණිවිඩකරුවෙක් ඇවිල්ලා හරි අපිට යන්න පාර කියලා දෙනවා කියලා එකක් සිදු වෙන්නේ නැහැ. ඔව්. එතකොට අපි අර කලින් අර වහලාගේ මාතෘකාවට ගියොත් වහලා වහල් බැමි ගලව ගන්න සටනේදී පළමුවෙන්ම කරන්නේ ඒ තමාගේ දන්වැලේ දිග පළල සහ ඒක යතුරක් දාලා තිනවා යතුර කරකවන්නේ කොහොමද යතුර කාතේද තියෙන්නේ කියලා සොයා ගැනීම. එතකොට අපි සඳහන් කළා අපිව හසුරුවන අපේ ආර්ථික ක්‍රියාවලිය අපි කරන්නේ මොනවද? සංචාරක කර්මාන්තය කියලා කියන්නේ මොනවද? අපි ආනයනය කරන්නේ මොනවද? කන්නේ මොනවද? අපි අදින්නේ පළදින්නේ කොහොමද? අපි හිතන්නේ කොහොමද කියන එකත් අපේ සංස්කෘතික ජීවිතයේ මේ ඔක්කොම මේ ප්‍රාග්ධන උපාංග මගින් හසුරුවනවා. එතකොට සෙනරත් මහත්තයා කිව්වා වගේ අපිට දැන් මේ උපාංගයට යටත් වෙලා කකුල ඇද දන්වැලට කකුල කැපි කැපි වේවල් පහර කමින් මේ යන ගමන දැන් යන්න බෑ කියලා අපි පැමිණිලි කරනවා. එහෙනම් මේකෙන් ගැලවෙන්නේ කොහොමද? ගැලවිලා බලන්න ඕනේ නැද්ද අඩු ගානේ? එතනින් පස්සේ අපි හොයාගෙන යන පාර මොකද්ද කියන එක වෙනම දෙයක්. ඒතොර ගැලවෙන්න නම් මේ අපිව හසුරුවන මේ ප්‍රාග්ධනයේ උපාංග අපි තේරුම් ගන්න ඕනේ. අපිට ආයේ ඉතිහාසය ඔස්සේ ආර්ථික මේ ක්‍රමය තුළ සමාජ ක්‍රමය තුළ ආපස්සට යන්න බෑ තමයි. හැබැයි අපිට චින්තනමය වශයෙන් ආපස්සට යන්න පුළුවන්. ආපස්සට ගිහිල්ලා නැවත සිතා බලන්න පුළුවන්. ඒ බුදුදහමෙන් අපි ඉගෙන ගත්ත දේ. ඒ ජීවන ක්‍රමය මොකක්ද? ඒ චින්තන රටාව මොකක්ද? එතකොට ඊට සාපේක්ෂව ජාතිකවාදී චින්තනයක් දේශීයත්වයේ මුල් කරගත්ත ජාතිකත්වයේ මුල් කරගත්ත චින්තනයක් අපි ගොඩනගා ගන්න පෝෂණය කරගන්න ක්‍රියාවලිය හුදු ඉගැන්වීම් වලින් හරි දේශන වලින් හරි සිදු වෙන්නේ නැහැ. ඒතර ඒක සිදු වෙන්නේ යම් ප්‍රායෝගික ක්‍රියාන්විතයක් කරා. ඒතර මොකක්ද ඒ ක්‍රියාන්විතය? ඒ ක්‍රියාන්විතය තමයි තමකිවේ බුදුන් වහන්සේ දේශනයක් කරලා දේශකයෝ ටිකක් පුහුණු කරලා යවලා නෙවෙයි බුදුදහම ප්‍රචලිත කරේ. ඒ ජීවන ක්‍රමය ඒ දර්ශනය ලෝකේ පුරා ප්‍රචලිත කරේ. ඒ සඳහා සංවිධාන ව්‍යුහයක් හැදුවා. ඒ සංවිධාන ව්‍යුහය නිරන්තර මිනිසුන්ගේ ජීවිත සමග බැඳිලා තමයි ඒ වෙනස කළේ. එතකොට අපි ඒ උදාහරණය ගත්තොත් අපිට දැන් මේ ප්‍රාග්ධන වියගැහින් ගැලවිලා අපේ මේ සංස්කෘතික මානසික මේ වහල්භාවයෙන් චින්තන මේ වහල්භාවයෙන් ගැලවෙන්න මොකද ක්‍රියාන්විතේ? ඉගැන්වීම් පිළිගැනීම් මතවාද අවශ්‍යයි. හැබැයි ඒව සමාජය තුළ තහවුරු කරලා ඒකෙන් ඒක මේ පතුරවලා මහා සමාජයකට දිනා ගන්න නම් ක්‍රියාන්විතයක් අවශ්‍යයි. ඒතර මොකක්ද ඒ ක්‍රියාන්විතය? ඒතර ඒ ක්‍රියාන්විතය තමයි අර කියන වහල් භාවයට වහල් ධම්මලට මේ අපිව වහලුම් බවට පත් කරන උපාංග වලට එරෙහි සටන. ඒ සටන ඇතුළේ තමයි අපි ඉගෙන ගන්න. දේශන වලින් නෙමෙයි. දේශන මූලිකයි. ඒ මූලික පදනම. හරි. ඒක සමාජගත කළා සමාජයේ මිනිසුන් තුළ වෙනසක් කරන්න නම් ඒ සටන අවශ්‍යයි. දේශන වලින් දැනුම හොයාගන්න පුළුවන්. ඔව්.
ඒ කියන්නේ දැන් අපි මේ සරලව ගත්තොත් ධර්මපාලතුමා කරේ ඒ මූලික සටන මානසික වහල්භාවයෙන් ගලවා ගැනීමේ සටන. ඒක ප්‍රාථමික සටන. මානසික වහල්භාවයෙන් ගැලවෙන්න බැරි නම් බටහිර දැනුම තමයි සියල්ලට වඩා උසස්. අපි දැන් ඊයේ ප්‍රදක් කතා කර අපේ දේශීය දැනුම් පද්ධතියට ගරහන මිනිස්සු. එතකොට ඒ දැනුමේ ආධිපත්‍යයට යට වූ පිරිස් ඒ දැනුමේ ස්වච්ඡාවෙන් මානසික වහල්ලුම් බවට පත්වෙච්ච පිරිස් වලට බෑ මේ වෙනස කරන්න. ඕන ඒකෙන් ගැලවෙන්න ඕන. ඒ ගැලවෙන්න දඟලන දැඟිල්ලදී තමයි බොහෝ දේ මිනිසුන් ඉගෙන ගන්න. ඒ නිසා අපි අපේ ආහාර සුරක්ෂිතතාවය ගොඩනගා ගන්නේ කොහොමද? මේ අධිරාජ්‍යවාදී ඒ කියන්නේ අපිට දැන් ප්‍රාග්ධනය හසුරුවන්නේ මේ දේශපාලනව හසුරුවන්නේ මේ අධිරාජ්‍යවාදී රටවල් විසින්. අධිරාජ්‍යවාදයේ විසින් තමයි ගෝලීය ප්‍රාග්ධනය හසුරුවන්නේ. එහෙනම් අපි දන්නවා කොතනත් එක්කද අපේ සටන තියෙන්නේ කියලා. එතකොට මේ ප්‍රාග්ධන මෙවලන් වලින් ගැලවිලා නිදහස් වීම කියන කාරණේදී අර කියන මානසික වහල්භාවයෙන් ගැලවීම, සංස්කෘතික වහල්භාවයෙන් ගැලවීම, ආර්ථික සහ සමාජීය වහල්භාවයෙන් ගැලවීම, දේශපාලන. එතකොට මේ සටම්බිම් රාශියක් ඇතුලේ අපි කරන නිරන්තර සටනක් ඇතුලේ තමයි මේ පරිවර්තනය පුද්ගලයන් ලෙස අපි තුලත් රටක් ලෙසත් සමාජයක් ලෙසත් සිදුවන්නේ. ඒක තමයි සරල අර්ථයෙන් සේනරත්න මහත්තයත් සඳහන් කළේ නිදහස් සටන එහෙම නැත්නම් අධිරාජ්‍ය විරෝධී අරගලය කියලා. මේ අධිරාජ්‍යවාදීන්ගේ ප්‍රාග්ධනය විසින් අපිව මෙහෙවන එකට අපි කැමති නැහැ. අපි ඒකත් එක්ක සටනක් තියෙනවා. දැන් අපි අකමැති වෙන්න අපිට ප්‍රධානම හේතුව ලෙස දක්වන්න පුළුවන් මේ ඒ තුලින් අපි ලබාගත් දේ කුමක්ද? දැන් මේ මහා අධිරාජ්‍යයත් මේ වෛරසය දිහේ දනගාලා තියෙනවා. ඉතින් ඒ නිසාම අපිට මේ සමාජය තුළ සංවාදයක් ඇති වෙන්න ඕන. එහෙනම් මේ වහලුන් ලෙස ප්‍රාග්ධනයේ පසුපස හඹා යාමෙන්ම ලබාගත හැකි විමුක්තියක් නැහැ. වුණොත් දැන් ඒකෙම මේ ගිලි මේ යන තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. ඒ නිසා අපිට උත්තේජනයක් තියෙනවා. වෙනස් ලෙස හිතන්න පොළඹවන්න අවශ්‍ය සටන් මොනවද? නිරන්තර අප තුළ සිදු කරන පුද්ගලයා තුළ සමාජය තුළත් ඒ කරන අභ්‍යාසය තුළින් දැන් ගමගමතුමා මේ සීලය කියන එක අපිට පන්සිල් ගත්ත පමණින් අපි තුළ සීලය ඇති වෙනවා නම් මේක ජීවිත කාලයක් අභ්‍යාස කරන්න ඕනේ නැහැ. මේක මහා අභ්‍යාසයක්. අපි පන්සිල් රකින්න උත්සාහ කරනවා, කැඩෙනවා, අපි ආය උත්සාහ කරනවා, අපි ඒක පිළිගන්නවා, ඒක රකින්න ඕන කියලා. අපි ඒ වටිනාකම් පද්ධතිය අපි ගරු කරනවා. ඒතර මේකත් ඒ වගේ තමයි. ඒ කියන්නේ මේ සටන ඇතුලේ තමයි මේ අභ්‍යාසයේ ඇතුලේ තමයි අපි තුලත් පරිවර්තනය සිදු වෙන්නේ. අපි තුල අපිට මානසික වහල්භාවයෙන් ගැලවෙන්න පුළුවන් වෙන්නේ. අපිට මේ ආර්ථික වහල්භාවයෙන් ගැලවෙන්න පුළුවන් වෙන්නේ. මේ සංස්කෘතික වහල්භාවයෙන් ගැලවෙන්න පුළුවන් වෙන්නේ. මේ දේශපාලනිකව අපිව යටත් කරලා තියෙන ඒ උපාංග වලින් ගැලවෙන්න පුළුවන් වෙන්නේ. ඒ ගැලවීමේ සටන ඇතුලේ තමයි අපි ඉගෙන ගන්නෙත්, අපි ජයග්‍රහණ ලබා ගන්නෙත්. අවසානයේ අපි ශක්තිමත්ව අපේ දේශීය ජාතික චින්තනයක් අපිට පරිපූර්ණව ගොඩනගා ගන්න පුළුවන් වෙන්නේ. මාර කලින් කියපු එක අවසන් කරන්න. අපිට තියෙන වාසනාව තමයි අපි බිඳුවෙන් නෙමෙයි පටන් ගන්න. අපි අතීතයේ අපි උරුම කරගත්ත ඒ උරුමයට ඇවිදගෙන ගිහිල්ලා පියම් ඉගෙන ගන්න අපට අවස්ථාව තියෙනවා. අපිට එතන මහා දැනුම් සම්භාරයක් තියෙනවා, මහා උරුමයක්, සભ્યත්වයක් තියෙනවා. ඒකත් එක්ක ආපු සැඟවුණු වටිනාකම් පද්ධතියක් තියෙනවා. අපි අමරසේකර මහත්මයා වැනි විද්වතුන් කියන්නේ සભ્યත්ව විඥානය. ඒ සભ્યත්වයේ විසින් අපට ඉගන්වූ විඥානයක් අප තුළ තියෙනවා නිසගයෙන්. නිසංග දැනුමක්, නිසක ආකල්ප පද්ධතියක් තියෙනවා. ඒ නිසා අපිට මේ සටන කරන්න පහසුයි වෙනත් ගෝත්‍රික රාජ්‍යයකට වඩා, නොදියුණු රටකට වඩා. අවසාන මිනිත්තුවක් ඔබට ලබා දෙන අතුරු ප්‍රශ්නයක් මට විමසන්න දෙන්න. දැන් පොදු පිළිගැනීමක් තියෙනවා දැන් මේ ගෝලීය ප්‍රාග්ධන හිමිකරුවන් සහ ප්‍රාග්ධන අයිතිකරුවන් විසින් බලවත් වෙච්චහම ඔවුන් මේ ජාතික රාජ්‍යයන් පවා අපි වැනි කුඩා රටවල ජාතික රාජ්‍යයන් වල බලය නිෂේධය කරලා දිර කරලා දානවා. ඒක හැකිලිලා යනවා. දැන් එතකොට දැන් ජනතාව හැටියට ඔවුන්ගේ සටන දියත් කරන්නේ කා සමගද? දැන් මේක න්‍යායික ප්‍රශ්නයක් නෙවෙයිද අපි මුහුණ දෙන්නේ? පැහැදිලිවම අපේ සතුරා කවුද? මේ වචනේ මම දැන් පාවිච්චි කරන්න වෙනවා. අපේ සතුරා කවුද? අපි දැන් මේ කියන විදියට අපේ ජීවිත මෙහෙවන්නේ සියල්ල අපි මේ මහා ගෝලීය ප්‍රාග්ධන මැෂිමේ ඇනමුරිච්ච බවට පත් කරලා
සෙන්රත් මහත්තයා කිව්වා වගේ අපි දැන් පැය 6ක් වැඩ කරන එක 8 වෙලා 8:14 වෙලා දැන් අපි වැඩ ඉල්ලගෙන කරන්න වෙලා. අපිට උගන්නපු ජීවිත පවත්වාගෙන යන්න අපිට දැන් මේ පැය 8ෙන් බෑ. එහෙනම් අපි 14ක් දියව් කියලා ඉල්ලනවා. එහෙනම් වහල් සමාජයට කිව්වොත් එහෙනම් වේවැල් පහර තව දියව් මගෙන් තව වැඩ ගනියු කියලා මේ කියන්නේ. ඒ මදිනුට අල්ලස් ගන්නත් වෙනවා. ඒතර මේ පැටලිල්ලේ තරම තේරෙනවනේ. එතකොට ඉතින් ඒ නිසා මේක ඇතුලේ අපිට පළවෙනිම දේ කොන්දේසිය තමයි මේ සාකච්ඡාව. ආපසු හැරී බලන්න පොළඹවන එක. දැන් මේ අලුත් අවුරුද්දක ගෙවෙද්දී ඔබතුමා යෝජනා කළෙත් ඒක. ඒ නිසා මේ සංවාදයේ පරිපූර්ණ එකක් නොවුනත් හිතන්න පොළඹවන්න ඕන අපි වහලුම් බවට පත් වෙලා නේද? අපි අවුලක ඉන්නවා නේද? අපි මේ තෝරලා තියෙන ජීවන ක්‍රමය අපිට තවදුරටත් පවත්වාගෙන යන්න බෑ නේද? මේක ඇතුලේ අපි මහා දුෂ්ටකම් සමුදායක් කරනව නේද? අපි මාක්ස්වාදයේ ඉගැන්වීම් අනුව බටහිර මිනිහෙකුට පන්ති සටන තේරුම් ගද්දී වෙනස් ආකාරයක්. සමාජ අසාධාරණයට එරෙහිව ප්‍රාග්ධනයට එරෙහිව විවිධ න්‍යායාත්මක ඉගැන්වීම් වලින් තමයි ඔහු පන්ති සටන ඉගෙන ගන්න. පන්ති සටනේ කම්කරුවා පන්ති සටන ඉගෙන ගන්නේ පීඩනය ඇතුලේ. ඔහු එදිනෙදා අත්විඳින පීඩනය නිසා තමයි ඔහු ඒ පන්ති සටනේ කොටස්කරුවක් බවට පත් වෙන්නේ. හැබැයි අපේ බුදුදහම් වල ඉගැන්වීම් වලින් හිතලා බලන්න. අපිට පන්ති සටන කියන එකේදී අපිට මොකද්ද පළමුවෙන්ම දැනෙන්නේ? අපිට මේ මනුස්ස සංහතය කෙරෙහි වූ ආදරය. දයාව. දුක් විඳින මිනිසුන් කෙරෙහි වූ ආදරය, දයාව. ඔවුන්ගේ ජීවිත මීට වඩා යහපත් කරන්න පුළුවන්ද? ඒ සඳහා අපිට මොනවා හරි දෙයක් කරන්න පුළුවන්ද කියන. ඒතර ඒ නිසා අපිට මේ වෙනස ඇති කරගන්න වෙනත් බටහිර ජාතිකට වඩා පහසුයි. මේ අපේ අර සભ્યත්ව විඥානය නිසා. මට මෙතුමා ළඟට ගිහිල්ලා එන්න අවස්ථාවක් දෙන්න පොඩි වෙලාවකට. දැන් සෙනත් මහත්තයා දැන් හොඳ තැනකට ආවා අපි දැන් ගැටලුවක් තියෙනවා. මේ ගැටලුවෙන් අපි ගැලවෙන්න ඕනේ. ඒතකොට ගැටලුවෙන් ගැලවීමේ මූලිකම යතුර තියෙන්නේ මනස ඇතුළේ, හිතන එක ඇතුළේ. ඒතකොට යතුර හැමෝම ගාව තියෙනවා. සමහර යතුර අල්ලගෙන තියෙනවා අරගන්න දන්නේ. ඒතකොට දැන් කොතනින්ද අපි මේක අලුත් අවුරුද්දේ පටන් ගන්න? දැන් පුංචි දේ හිතන්න වෙනවා අපිට. දැන් මේ හිතපු විදිහ හෙට වෙනස් කරන්න වෙනවා. ඒකට දැන් හෙට ලොතරැයියක් කරන් මම කියන්නේ ගන්න එපා කියන කාරණේ නෙවෙයි. මේ අපේ හීන හදන ලෝකයක් නේ තියෙන්නේ. ඒකට අපි යන්නේ කොහොමද? කොහොමද සරල දිවි පැවැත්මකට අපි මුල පුරන්නේ? මං හිතන්නේ අපිට මේ ඉන්න තැන එකපාරටම සරල දිවි පැවැත්මකට පැය 24කින් හරි අවුරුද්දකින් හරි යන්න පුළුවන් වෙයි කියලා. මං කියන්නේ ආරම්භයයි වටින්නේ. ඒ සංවාදයයි වටින්නේ. ඒ ප්‍රවේශය ගන්නෙ කොහොමද කියන පොදු සාමූහික සමාජ සංවාදයේ අත්‍යවශ්‍යයි. ඒක කරන්න මං හිතන්නේ ඒක නිශ්චිත කණ්ඩායමකට නෙමෙයි. අර ඔබතුමා කන්නොත් මතක් කරපු ආකාරයට ගත්තොත් මේ ලෝක ධනවාදයේ ඉස්සරහ පිට නිෂ්පාදන ආර්ථිකයක් කරා යන්න අපේ කාර්මික නිෂ්පාදනයට යොමු කරවන්නට අපේ ප්‍රාග්ධන හිමියන්ව පොළඹවන්නට ඕන. අපි මෑත කාලීනව ගත්තත් කිසියම් තැනකට වර්ධනීයත්වයට අත් කරගෙන හිටියා. අපි යකඩ හැදුවා, අපි සිමෙන්ති හැදුවා, අපි සීනි හැදුවා, අපි විවිධ දේ හදපු જાතියක්. හැබැයි මේ අවුරුදු 40ක් විතර වගේ කාල සීමාව ඒවා තුල සියල්ල අතහැරලා අර අධිරාජ්‍යවාදීන් අපිට පෙන්වා දුන්න ලාභෙට පිටින් ගෙනල්ලා කන්න පුළුවන් කියපු එකට පිටින් ගෙනල්ලා පාවිච්චි කරන්න පුළුවන් කියලාට අපි සියල්ල අතහැරලා පිටින් ගේන්න පටන් ගත්තා. ඉතින් ඒ නිසා දැන් අපිට වගකීමක් තියෙනවා ඒ දේවල් හදන්න. මම හිතනවා ඔබතුමා මුලින් මේ වර්තමාන ආණ්ඩුවේ ප්‍රතිපත්ති සම්බන්ධයෙන් යම් කාරණාවක් කිව්වා. යම් සුබවාදී ලක්ෂණ තියෙනවා. සුබවාදී ලක්ෂණ තියෙනවා කියලා. ඉතින් ඒ ලක්ෂණ යහපත් පැත්තට යොදා ගන්න නම් මේ රටේ සියලු දෙනා මේ බිමට මේ පොළවට මේ ගහකොළට මේ ජනතාවට ආදරය කරන සියලු දෙනා මෙන්න මේ නිෂ්පාදන කර්තව්‍යයත් එක්ක එකතු වෙන ක්‍රියාවලියක් තමයි මම අර මුලින් කියපු ජාතික විමුක්ති අරගලය. ජාතියක් හැටියට අපි මේ වහල්භාවයෙන් නිදහස් වීම සඳහා වන කතිකාව. ඒක මේ සමාජය තුළ ඉන්න සියලුම උගත් නූගත් ඉහළ ස්තර පහළ ස්තර ධනපතියන් නිර්ධනීන් සියලු දෙනාට අයිති. නමුත් නිෂ්පාදන මාදිලිය වෙනසකට ලක්කොළ යුතු නැද්ද? නිෂ්පාදන මාදිලිය සහ නිෂ්පාදන සංකල්ප ඇතුළේ තියෙන මූලධර්මය. දැන් ලාභය මත පදනම් වුවොත් කවුරු හෝ ලාභය මත මරා ගන්නව නම් හුරා කරන එක වැරදි. ඒක ටිකක් සංකීර්ණ ප්‍රශ්නයක්. ඒ කියන්නේ විකල්ප දැන් අපි කියමුකෝ විකල්ප දැන් වෙළඳපොළනේ මේ සංරචනය කරන්න සීළු දේවල් මේ ගෝලීය වෙළඳපොළ නම් සංරචනය කරන්නේ අපි නැවත තවත් වෙළඳපොළකට මේක බාර දෙනවා. ඒකද විමුක්තිය. වෙනම අපේ එකක් හදනවා. නෑ ඒක වෙන ප්‍රශ්නයක්. ඔබතුමා ඉදිරිපත් කරන ඒ කාරණාව මේක තුල ලඝු කරලා කතා කරන්න බෑ. ඒක වෙන ප්‍රශ්නයක්. කියන්නේ ලෝක ධනවාදයේ ඇතුලේ
විමුක්තිය ලබා ගන්න නම් ජාතියක් හැටියට අපි මේ කුලකේ නිදහස් කර ගන්න ඕන ජාතියක් හැටියට අපි. ඔව්. ඒක නිදහස් කරන්න නම් අධිරාජ්‍යවාදී වෙළඳපොලෙන් අපි ගැලවෙන්නේ කොහොමද කියලා ඉස්සෙල්ලා බලන්නට ඕන. ඒ සඳහා දායක කර ගන්නට මේ සියලු සමාජ කණ්ඩායම් සියල්ල. ඒ නිසා මේ සටනේදී අධිරාජ්‍ය විරෝධී සටනේදී නිෂ්පාදන ධනේශ්වර පන්තියත් අපිත් එක්ක අපි මිත්‍ර වෙන්නට ඕන. අපි එකට කරන සටනක් තියෙනවා. ඔබතුමා කියන අර වෙළඳපොළ ප්‍රාග්ධන හිමියන්ගෙන් නිදහස් වෙනවා කියන එක දෙවෙනි කාරණාවක්. ඒක මේ සටනෙන් පස්සේ ඇති වෙන තත්ත්වයක්. මේ ජයග්‍රහණයෙන් පස්සේ එළඹෙන ඊළඟ අවස්ථාව. හැබැයි දැන් අපි ඉන්නේ එහෙම නෙමෙයි. ලොකු දැවැන්ත යකඩ සපත්තුවකට යට වෙලා. ඒ දැවැන්ත යකඩ සපත්තුවෙන් නිදහස් වීම සඳහා ජාතියක් හැට උර දෙන්නට උන එකට. ඒ නිසා ඒකේ නැහැ ආයේ අර කෑල්ල මේ කෑල්ල කියලා කතන්දරයක්. ඒ නිසා දේශපාලන තන්ත්‍රයන් වලද නිෂ්පාදන කාර්මික ධනපතියන් සමගද උගත් සහ බුද්ධිමත් ප්‍රජාව සමගද වැඩ කරන සියලුම ජනතාවද එකාවන්ව සමගි සම්පන්න මේ මහා බල සම්පන්න විජාතික සතුරාට එරෙහිව සටන කරන්නට ඕන. ඒ කිරීම තමයි මම අර කිව්වේ ජාතික මුක්ති අරගලයක් කරන්නට ඕනයි කියලා. වසන්ත බණ්ඩාර මහතා විනාඩි 2ක කාලයක් ඔතුමාට තියෙනවා. මේ මොකක්ද අපි පටන් ගන්න ඕන කොතනින්ද මේ අලුත්? ඔව් අතර මේ මාතෘකාව තවදුරටත් කතා කරන්න වෙයි. ඒ කෙසේ වෙතත් මේ මට මෑතකදී මේ එක්තරා විද්වතෙක් කියලා කියාගන්න කෙනෙක් කියපු කතාවකින් මට මතක් වුණේ මේ ජාතික චින්තනයේ වෙනසක් ගැන මේ කට්ටිය කතා කරනවා. හැබැයි මේ ඔක්කොම පදනම් වෙලා තියෙන්නේ මේ ධනපති ක්‍රමය මත. ධනපති ක්‍රමයේ ඇතුලේ තමයි ඔය කියන මේ වචන තියෙන්නේ. ඔය කියන වචන කතා කරන්නේ ඔය කියන චින්තනය තියෙනවා කියලා කියන්නේ. ඉතින් ධනපති ක්‍රමය වෙනස් වෙන්නේ නැතුව ඕක වෙනස් වෙන්නේ නැහැ. ඕක වෙනස් කරන්න බෑ කියලා එහෙම අර මාක්ස්වාදී න්‍යායත් නිකන් අමුවට ඉගෙන ගත්ත කෙනෙක් වෙන්න ඕන. එහෙම ප්‍රකාශයකුත් කරලා තිබ්බා. මට එතකොට කියන්න තියෙන්නේ ඔව් මේ ධනපති නිෂ්පාදන සබඳතාවය තමයි තියෙන්නේ. මේක ගෝලීය ප්‍රාග්ධනය විසින් අධිරාජ්‍ය විසින් හසුරවනවා. ඒක අපි ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. ඒක මාක්ස්වාදී ඉගැන්වීම අනුවත් අපිට පේන ඉගැන්වීම අනුවත් බුදුදහම අනුවත් නිවැරදි. ඒ තමයි මේ නිෂ්පාදන සබඳතාවය. හැබැයි මේක ඇතුලේ තියෙන සංස්කෘතික වෙනස්කම් අපි අඳුන ගන්නව නම් අපිට ඒක ඇතුලේ බොහෝ වෙනස්කම් කරන්න අවස්ථාවක් තියෙනවා. ඒක ඇතුලේ දියුණු මිනිහෙක් ලෙස මේ ප්‍රාග්ධනයේ වියගහේ බැඳපු වහලෙක් ලෙස සතෙක් ලෙස ඇනමුරිච්චයක් ලෙස නෙමෙයි. මේක මතත් දියුණු සත්වයක් උසස් මිනිසෙක් දාර්ශනික මිනිසෙක් ලෙස ජීවත් වෙන්න අවස්ථාවක් තියෙනවා. ඒ අවස්ථාව නිර්මාණය කරන්න පුළුවන්. මේ සටන අවසන් වෙන එකක් නෙමෙයි. අද අවසන් වෙලා හෙට අවසන් වෙන එකක් නෙමෙයි. ඒක නිරන්තර සටනක්. ඒ නිරන්තර සටන ඇතුළේ තමයි මිනිහත් වෙනස් වෙන්නේ. මිනිහා දියුණු සත්වයක් බවට පත් වෙන්නේ. ආහාර සංස්කෘතිය අප විසින් පටවල අපිව වහලෙක් බවට පත් කරන්න මේ වියගහේ බැඳලා තියන්න අවශ්‍ය ආහාර සංස්කෘතියක් නම් අපිට පුරුදු කරලා තියෙන්නේ. නිෂ්පාදන පද්ධතියක් නම් පුරුදු කරලා තියෙන්නේ. අපි එනම් මොකද කරන්න ඕනේ? අර පොඩි ළමයා හැම වෙලේම අම්මා තාත්තා කියන එකට විරුද්ධව සටන් කරනවා වගේ එහෙම එකක් කියලා නෙමෙයි මේ. එහෙනම් අපි මේ සටන එහෙනම් අපේ ආහාර සංස්කෘතිය අපි දේශීය ආහාර සංස්කෘතියට පුරුදු වුණාම ඊට අදාළ නිෂ්පාදන පද්ධතියකට අපි යොමු වුණාම ඒක ප්‍රවර්ධනය කරාම අන්න එතන අර සටන් බිම හැදෙනවා. ඒ සටන් බිම ඇතුලේ අපි ජයග්‍රහණ ලබා ගන්නකොට අපි ඉගෙන ගන්නවා. සමහර පරාජයන් ලැබනකොට අපි ආපසු හැරී බලන්න පෙළඹෙනවා. ඒක අධ්‍යාපන චක්‍රයක්. ඉගෙන ගැනීමේ චක්‍රයක්. ඒතර ඒ චක්‍රය අඩු ගන්න ඒ චක්‍රයට දැන් අවතීර්ණ වෙන්න ඕනේ. මේ ආපු විදියට බෑ කියලා පේනවනේ. එහෙනම් මේ අලුත් විදියට හිතන්න අපේම වූ නිෂ්පාදන පද්ධතියක් අපේම වූ චින්තනයක් ගොඩනගන්න අපේ උමු ආහාර සංස්කෘතියක් අපේම පරිභෝජන සංස්කෘතියක් ගොඩනගන්න යම් කතිකාවක් මැදිහත් වීමක් සටනක් අවශ්‍යයි. ඒ සටන ඇතුලේ ඒ මැදිහත් වීම ඇතුලේ ඉගෙන ගැනීම ඇතුලේ අපි චින්තනයක් අපේ මේ කියන චින්තනමය වෙනස විප්ලවය සිදු වෙනවා. ඒක බලහත්කාරයෙන් යම් කුඩා කණ්ඩායමකට ටික දවසකින් කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක එක්තරා විදිහක ක්‍රමික ක්‍රියාවලියක්. ඒ ක්‍රියාවලිය ආරම්භ කළ යුතුයි කියලා තමයි අපි මේ මෙච්චර අමාරුවෙන් හරි මේ කියන්න උත්සාහ කරේ. බොහොම ස්තුතියි. අභියෝග හමුවේ චින්තනමය විප්ලවයක් අවශ්‍යයි කියන කාරණය සම්බන්ධව අපි අද කතා බහ කරේ ඉතිහාස ගවේෂක සේනාරත්න සිල්වා මහතා. බෙහෙම ස්තුතියි ඔබට. ආයෙත් දවසක හමුවෙමු. මේ සංවාදයේ දිගුවක් අවශ්‍යයි කියලා මම දැඩිව විශ්වාස කරනවා. ඒත් එක්කම දේශීය ජාතික ව්‍යාපාර ප්‍රධාන ලේකම් වෛද්‍ය වසන්ත බණ්ඩාර මහතා. බෙහෙම ස්තුතියි ඔබට. මේ සංවාදයේ දිගුවක් අවශ්‍යයි කියලා ඔබටත් මතක් කරනවා. හිතතුනි අපිට සියලු දේවල් වෙනස් කරන්න අවශ්‍යයි. හැබැයි අපේ ඔළුව වෙනස් කරගන්න අපිට අනවශ්‍යයි කියලා හිතුවොත් අපිට මේ වෙනස කරන්න බෑ.
අධිරාජ විරෝධී අරගලය පටන් ගන්න පුළුවන් හොඳම තැන ඔබේ පුංචි නිවහන, ඔබේ ගෙදර, නිවස, ගෙවත්ත. ඒ නිසා ওই පුංචි මනසෙන් ගෙවත්තටත්, ගමටත්, රටටත් හොඳ යහපත් දේ මේ වසරේ රැගෙන යන්න ඔබට ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබේවා. අපි ප්‍රාර්ථනා කරන්නේ නිදුකින් නිරෝගීව ඔබට මේ වසර තුල මින් ඉදිරියටත් කටයුතු කරන්න ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබේවා. ඥානය පහළ වේවා. අපි අලුතින් හිතමු, අලුතින් රට හදමු, අලුතින් දිශාවක් හඳුනගමු. යහපත් දැක්ම තමයි අපේ විමුක්තියේ ප්‍රධානම දිශාව. අපි ගිහිල්ලා එන්නම්. ඔබට සුබ රාත්‍රියක්, ජයග්‍රහයි හෙට දවසක්, සුබ අලුත් අවුරුද්දක්.